හැමෝටම සුබදැස්සනක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අපි ගිය සතියේ අන්තිමට කතා කරා තොරතුරු හා සන්නිවේදන තාක්ෂණය භාවිත කරන ක්ෂේත්‍ර යටතේ ව්‍යාපාර සහ කර්මාන්ත. ඒ කියන්නේ පිටේ ව්‍යාපාරිකයෝ එහෙම නැත්නම් කර්මාන්ත අයිතිකරුවෝ කොහොමද තොරතුරු හා සන්නිවේදන තාක්ෂණය භාවිත කරන්න කියලා. මොකද අපි දන්නවා තොරතුරු හා සන්නිවේදන තාක්ෂණය නොමැතිව නැත්නම් භාවිත නොකර මේ කිසිම ක්ෂේත්‍රයකට පැවැත්මක් නැහැ. අපිටත් එහෙමයි. තොරතුරු හා සන්නිවේදන තාක්ෂණය භාවිත නොකර පැවැත්මක් නැහැ. ඒ වගේම අපි කතා කරා ව්‍යාපාරිකයෝ තොරතුරු හා සන්නිවේදන තාක්ෂණය භාවිත කිරීම නිසා එනම් මේ රොබෝ තාක්ෂණය ඒ කියන්නේ සාමාන්‍ය මිනිස්සු භාවිත නොකර වැඩිපුර රොබෝවරු භාවිත කිරීමෙන් නැ යන්ත්‍ර සූත්‍ර භාවිත කිරීමෙන් අපිට ලැබෙන වාසි මොනවද කියලා. අපි වාසි කීපයක් කතා කරා. අපිට ගුණාත්මක තත්ත්වයෙන් ඉහළ නිෂ්පාදන නිර්මාණය කිරීමේ හැකියාව ලැබෙනවා. ඒ වගේම තමයි රොබෝ කෙනෙක් පුතේ කවදාවත් කියන්නේ නැහැ නේ අපිට වැඩි පඩි ඉල්ලලා එහෙම නැත්නම් උද්ඝෝෂණය කළා එහෙම මොකුත් කරන්නේ නැහැ. ඒක නිසා අපිට පුළුවන් ඉතා අඩු මිලට නිෂ්පාදනය නිටු කරගන්න. මොකද රොබෝ කෙනෙක් යා දවසේ පැය 8ක් වැඩ කළා නවතින්නේ නැහැ. දවසේ පැය 24 පුරාම වැඩ කටයුතු කිරීමේ හැකියාව තියෙනවා. ඒක නිසා ඉතා අඩු මිලට ගුණාත්මක තත්ත්වයෙන් ඉහළ නිෂ්පාදන ඉටු කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම නිෂ්පාදනවල ගුණාත්මක භාවය හරිම පිළිවෙලයි. ඒ වගේම හැම විටම නිවැරදි ප්‍රතිඵල. දැන් උදාහරණයක් විදිහට දැන් ඔයාලා ඉන්නේ ටිකක් නිදිමතේ වගේ නම් මේ වෙලාවේ මොනව හරි දෙයක් ලියන්න කිව්වොත් සමහරවිට නිදිමතේ ටිකක් අපැහැදිලිව ලියන්න පුළුවන්. හැබැයි ඒක සාමාන්‍ය මිනිස්සුගේ හැටි. හැබැයි මේ වෙලාවේ මෙතන ඉන්නේ රොබෝලා කීප දෙනෙක් නම් එයාට මේ අවස්ථාවේ නිදිමතක් දැනෙනවද? නෑ, එයා යාන්ත්‍රයක්. ඒතර එයා මේ අවස්ථාවේ නිෂ්පාදනය කරන්න ගියොත් මොනවා හරි දෙයක් ඒ නිෂ්පාදනය අර ඕන වෙලාවක කරන නිෂ්පාදනයක් හා සමානයි. එයාට කිසිම වෙලාවක් නිදිමත වෙලාවක් එහෙම නැත්නම් කම්මැලි වෙලාවක් එහෙම එකක් නෑ. ඒ නිසා ඉතා හොඳ තත්ත්වයේ නිෂ්පාදන වඩාත් පිළිවෙලට වඩාත් නිවැරදිව ඉටු කර ගැනීමේ හැකියාව තියෙනවා. අපි මේ කතා කරේ රොබෝ තාක්ෂණය භාවිත කර ගැනීමේ වාසි කියන කර්මාන්ත ක්ෂේත්‍රයට. එහෙම නැත්නම් යන්ත සූත්‍ර පරිගණක භාවිත කර ගැනීමේ වාසි කීපයක්. මිට අමතරව අපි පුතේ කිව්වා ව්‍යාපාරිකයින්ට ව්‍යාපාරික සමුළු පවත්වන්න පුළුවන් අන්තර්ජාලය හරහා. මම පොඩි සමුළුවක් පෙන්නුවා. දැන් මේකත් මේ කරන්නේ පුතේ සමුළුවක්. අපි සාකච්ඡාවක් තියෙන්නේ. එතකොට මේ මෘදුකාංගය පාවිච්චි කරලා. එතකොට දැන් ඔයාලට පුළුවන් මගේ ප්‍රශ්න අහන්න. මේ දැන් මයික් එක ඔන් කරගන්න පුළුවන් නේ ඕන කෙනෙකුට. මයික් එක ඔන් කරගෙන මාත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් සාකච්ඡාවට. එතකොට ව්‍යාපාරිකයන්ටත් එක තැනකට එන්නේ නැතුව. දැන් පුතේ අපි වෙනදනම් අපි පන්ති කාමරයට ඇවිල්ලා තමයි මේ ගෙනියම් කටයුතු කරන්නේ. දැන් එහෙම නැහැ. තම තමන්ගේ ගෙවල් වල ඉඳගෙන ඉගෙනීම් කටයුතු කරනවා. මම උගන්වනවා. මෙතන ඉන්න ළමයි සියල්ල ඉගෙන ගන්නවා. උතර මේ අපි එක තැනකට එන්නේ නැතුව නිවෙස් වල ඉඳගෙන ඉගෙන ගන්නවා. මේ කිසි ප්‍රශ්නයක් නැහැ. වෙනද ඔයා පුතේ ඉගෙන ගන්න ආව නම් උදේ පහමාරට ඔයා පන්තියකට සම්බන්ධ වෙන්න නම් ඕනේ. ඔයා උදේ 4ට නැන්න 4:00 නැගිටලා පන්තියට එන්න වෙයි. උතර එන්න ලොකු කාලයක් ගත වෙනවා. නිකන් කල්පනා කරලා බලුවොත් එහෙම නේ. ඒ වගේම ඔයා පන්තිය ඉවර වෙලා ආයෙ ගෙදරට යන්න ඕන. ඒකට ලොකු කාල සීමාවක් ගත වෙනවා. ඔයා ලේස්ති වෙන්න ඕන විශේෂයෙන් නේ. දැන් එහෙම කිසිම දෙයක් නැහැ. ඔයා විනාඩි 15කට විතර කලින් නැගිට්ටනම් 20කට විතර කලින් ඉන්නාට මොන හොදගෙන මෙතන වාඩි වෙන්න පුළුවන් පන්ති කාමරේ. නැත්නම් ඔයාගේ කම්පියුටර් එක නැත්නම් ලැප්ටොප් මේ ෆෝන් එකේ සරහ. ඒතරද මම මගේ නිවස නැගෙන ඉගැන්වීම් ගන්නවා. අපි දෙගොල්ලන්ටම හරිම පහසුයි මේ ක්‍රමවේදය. ඒ වගේම ආරක්ෂිතයි. අම්මට තාත්තට ඔයාව පන්තියට ගිහින් ඇරලවන්න ඕනේ. සමහර අම්මල තාත්තලා පන්තිය ඇරෙනකම් පන්තිය ගාව ඉන්නවා. එහෙම ඉන්න ඕනේ. පරිවාසී අපිට ඉගෙන ගන්න පුළුවන්. උතර ඒ වගේම තමයි පුතේ. ව්‍යාපාරිකයෙක් සම්මන්ත්‍රණයක් පවත්වනව නම් සමහරවිට කොළඹ නම් පුතේ ප්‍රධාන කාර්යාලය තියෙන්නේ එතනට යන්න ලොකු කාල සීමාවක් ගත වෙනවා. උතර දැන් එතනට යන්න ඕනේ නේ. ගමනාගමන වියදම් නැහැ. හරි පහසුයි. කාලය ඉතුරු වෙනවා. හරි පහසු වෙන. අදාළ ව්‍යාපාරික සම්මන්ත්‍රණය
ඉටු කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒතර සම්මන්ත්‍රණය සඳහා වැය වෙන කාලයම පමණයි අපිට ගත වෙන්නේ. මොකද අපි ගමන් වියදම් ගමන් සඳහා යන කාලය නේ ඒ කිසිම දෙයක් නැහැ. ඒතර හරි පහසු වෙන්න ව්‍යාපාරිකයන් තමන්ගේ කාලය ඉතුරු කර ගැනීමේ හැකියාව තියෙනවා. මොකද මේ කාලය කියන්නේ හරි වටිනවා ඒගොල්ලන්ට. නේ? ඒක නිසා ඒ කාලය ඉතුරු කර ගන්න පුළුවන්. මේ වගේ අපි මේ කතා කරනවා අපි මේ කරනවා වගේ අන්තර්ජාලය හරහා සම්මන්ත්‍රණ පැවැත්වුවොත්. ඒ වගේම අපි ගිය සතියේ කතා කරා ආයතන වල පුතේ පැමිණීම සටහන් කරන්න අපිට භාවිතා කරන්න පුළුවන් ක්‍රමවේදයක් තියෙනවා. ආයතන වල පැමිණීම සටහන් කිරීම සඳහා විශේෂයෙන්ම රාජ්‍ය ආයතන වල වර්තමානයේ භාවිතා කරනවා. කවුද මේ 10N කියලා ඉන්නේ? මට කියන්නකෝ ආයතන වල පැමිණීම සටහන් කිරීමට භාවිතා කරන ක්‍රමවේදය මොකක්ද? මට උත්තරයක් නම් හම්බුණා. මේ 10N මම කවද නමින් ඉන්න ඕන කියලා. මේ නමින් නැති අය ඒක තමන්ගේ අර නම උඩට ගිහිල්ලා එතන තියෙනවා නම් අර ලැප්ටොප් එක නම් ඩොට්ස් තුනක් තියෙනවා. එතන රීනේම් තියෙනවා. රීනේම් කරගන්න ඕනේ. ඒතර තමන්ගේ නම තියෙන්න ඕනේ. මෙතන මේ තව 1G17 ඒක 1G17I7 එහෙම එකක් තියෙනවා. හරි ඒකත් එහෙමයි. හරි මේ 1 කියලා තමයි යගල පින්තූර වැටලා තියෙන්නේ. වෙනස් කරගන්න ඕනේ. මං ගිය සතියේ කිව්වා තව විනාඩි 10ක් 15ක් යනකොට එහෙම වින්නව නම් යට වෙනස් කරගන්න බැරි නම් මට මැසේජ් එකක් දෙන්න. එහෙම වින්නව නම් ඒ නම අයින් කළා දානවා. හරි. පුතේ අපි මේ කතා කරේ අපිට දැන් මට මැසේජ් එකක් ආවා මං ඉස්සලා කිව්වා ෆින්ගර්ප්‍රින්ට් එක භාවිතා කරන්න පුළුවන්. නේ? ඒ කියන්නේ ඇංගිලි සලකුණු යන්ත්‍රය. දැන් ඇංගිලි සලකුණු යන්ත්‍රය පුතේ මේ දවස්වල ඔයාලා හැමතිස්සම අත හොදනවනේ. නේ අර සැනිටයිසර් මොන හරි එකක් පාවිච්චි කරලා මේ විෂ බීජ නාශක මොන හරි දියරයක් පාවිච්චි කරලා නේ ඔය අත සේදුවම බැලුවොත් එimhe අත දිහා පුතේ වැඩිපුරම අත සෝදන්න ඔය වගේ රසායනික ද්‍රව්‍යයක් භාවිතා කරලා අපේ අතේ ඇඟිලි වල තියෙන මේ ෆින්ගර් ප්‍රින්ට් එකම මැකෙනවා. එතකොට ওই ෆින්ගර් ප්‍රින්ට් එක මැකුණොත් එහෙම අපි අර ෆින්ගර් ප්‍රින්ට් එක තියුවොත් ඇඟිලි සලකුණ තියුවොත් ඔව් QR කෝඩ් එකෙන් කරන්න පුතේ අර පොතක් එහෙම නැත්නම් වෙබ් එකකට එහෙම යන ක්‍රමයක්. ඒතර අපිට QR කෝඩ් එකක් එනම් හදා ගන්න ඕන. ඒතර අපි කාඩ් එකක් අරන් යන්න වෙන්නේ. මොකද QR කෝඩ් එක අපිට අතේ පය අලවගෙන යන්න බෑනේ. ඒක නිසා. හරි. වෙබ්සයිට් එකට යන තමයි QR එකක් වැඩිපුර පාවිච්චි කරන්නේ. අපි ඉන්නේ ක්වික් රෙස්පොන්ස්. අපි ඒක මුලින්ම කතා කරා. ඒතරපතේ අපිට ඇංගිලි සලකුණු යන්ත්‍රය භාවිත කරන්න බැරි නම් මේ වගේ. දැන් ගොඩක් වෙලාවට දැන් කාලේ විදියට සැනිටයිසර් පාවිච්චි නොකරා. ඔයාලගේ අම්මලා තාත්තලාගේ ගොඩක් වෙලාවට ෆින්ගර් ප්‍රින්ට් එක හරියට වැඩ කරන්නේ නෑ. ඒ මොකද රෙදි සෝදනවා වළම් පිඟන් හොදනකොට වැඩිපුරම විවිධ ඔය එක එක මොනවා හරි රසායන ද්‍රව්‍ය පාවිච්චි කරලා අතර ෆින්ගර් ප්‍රින්ට් පුතේ ඉතා ඉක්මනින් මැකෙනවා. හරි. අතර එහෙම වුණොත් එහෙම අපි කොහොමද මේ පුද්ගලයන් වෙන වෙනම හඳුනාගන්නේ ආයතනයකට පැමිණීමේදී? කොහොමද පුතේ කරන්න පුළුවන්? මම මෙහෙම ක්‍රමයක් පුතේ දැන් ඔයාලට පේනවනේ මේකනේ. අපේ ඇස අඳුරගන්න පුළුවන්. අයි ඩිටෙක්ෂන් එකක් තියෙනවා. හරි මේ අපේ දෘෂ්ටි පටලය වන්න පරීක්ෂා කර ගන්න පුළුවන් මේකෙන්. අතර අපේ ඇස කුටේ තවත් ලෝකේ තවත් කෙනෙකුගේ ඇහක් එක සමාන වෙන්නේ නැහැ. සස එහෙම අඳුරගැනීමේ හැකියාව තියෙන වි ස්කෑන් කරලා. ඒ වගේම තමයි තව ක්‍රමවේදයන් තියෙනවා පුතේ. මෙන්න මේ වගේ මම මේ මෙතන පින්තූර තව කීපයක් හදි. මෙදිනේ ෆින්ගර් ප්‍රින්ට් එක. අර ඉස්සෙල්ලා කිව්වා වගේ. දැන් මේ ෆින්ගර් ප්‍රින්ට් එක පුතේ මැකෙනවා නම් තමයි මේ කියන්නේ මම. අතර මේ තියෙන ෆින්ගර් ප්‍රින්ට් එකේ පුතේ ඔයාලට පේනවද මේ පින්තූරේ ෆින්ගර් ප්‍රින්ට් එකේ මේ එයා ඩොට්ස් තියා ගන්නවා සමහර තැන් වලට. ඒ වයින් තමයි එයා අඳුනගන්නේ. ඒ පරතර ඒ ඩොට්ස් අතර තියෙන දුර ඒව තීරණය කළා. ඒතර ලෝකේ තව කෙනෙකුගේ ෆින්ගර් ප්‍රින්ට් එකයි අපේ ෆින්ගර් ප්‍රින්ට් එකයි පුතේ සමාන වෙන්නේ නැහැ. ඒව වෙනස්. අද ෆින්ගර් ප්‍රින්ට් එක වෙනස්. ඒතර එයාව පරිවර්තනය කරලා මෙතන පුතේ මේ එක බිංදු ඉලක්කම් ගොඩක් තියෙන්නේ. එයාව පරිවර්තනය කළා තමයි පරිගණකයේ තේරුම් ගන්න. අපි පස්සේ කතා කරනවා මේ එක බිඳුව ගැන තුන්වෙනි පාඩමේදී. කාරී ආකර්ෂණීය පාඩම. හරි. ඒ වගේම තමයි
අපිට පුළුවන් පුතේ මෙන්න මේ වගේ සාමාන්‍යයෙන් fingerprint එක වැඩ නොකරනව නම් ගොඩක් මැෂින් වල තියෙනවා face detection කියලා එකක්. මුහුණේ හැඩහුරුව තමයි එයා හඳුනගන්නේ. ඒත් අපි fingerprint එක තියන්නේ නැතුව ඒ මැෂින් එක ඉස්සරහා හිටගෙන ඉඳද්දී එයා අපේ මුහුණේ හැඩහුරුකම හඳුනගන්නවා. මේ පෙන්වන්නේ පුතේ dots ගොඩක් දාලා. අන්න ඒ වගේ අපේ මුහුණේ ඒ කියන්නේ මේ S අතර තියෙන පරතරය S දෙකේ දිග S දෙකයි නාසය අතර තියෙන පරතර ඒව තමයි හඳුනගන්නේ. ඒකත් පුතේ ලෝකේ තව කෙනෙකුට සමාන වෙන්නේ නැහැ. හරිද? වෙනස්. සක් කිසි ප්‍රශ්නයක් නැහැ. fingerprint එක තියුවම කියන්නේ බැරි නම් අපිට පුළුවන් face detection එකක් පාවිච්චි කරන්න. උතන මම මේ නිකන් කියුවේ ඒ කියන්නේ අපි කතා කරන්නේ වැඩිපුර fingerprint එක ගැනමනේ. හැබැයි ගොඩක් ආයතනවල දැන් තියෙනවා මුහුණ හඳුනා ගැනීමේ ක්‍රමවේද fingerprint machine එකේම තියෙනවා face detection system එක. උතන ව්‍යාපාර ආයතනවලදී එහෙම නැත්නම් රජ ආයතනවලට මේක භාවිතා කරන්නත් පුළුවන්. මොකද දැන් අපේ පාසලෙත් fingerprint machine එකක් තියෙන එක fingerprint එක කැමති නම් තියන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඒක ඉස්සරහා ගිහලා අපි හිටගෙන හිටියම එයා අපේ ෆොටෝ එකක් වගේ ගන්නවා ස්කෑන් කර ගන්නවා. ස්කෑන් කරලා එයා අපි ආව කියලා වාර්තා කරනවා. හරිද? උතරාරි පහසුයි මේ ක්‍රමවේදය භාවිතා කරන එක. ඒ වගේම තමයි පුතේ අපි ගෙස්සදී කතා කරා තව දෙයක්. අපිට පුළුවන් දැන් අපි කතා කරා රොබෝ තාක්ෂණය යොදා ගැනීම වාස ටිකක්. ඒ වගේම වීඩියෝ සම්මන්ත්‍රණ ව්‍යාපාරිකෙන්ට පවත්වන්න පුළුවන් මේ කර්මාන්තංශයට. ඊට අමතරව අපිට පුළුවන් ඇංගිලි සලකුණු යන්ත්‍ර වගේව භාවිතා කරන පැමිණීම පිටවීම වගේ සටහන් කරන්න. කියන්නේ මානව සම්පත, කියන්නේ මිනිස් සම්පත කළමනාකරණය කරන්න. ඒතර මිනිස්සු වේලාවට ආවද? වේලාවට ආයතනෙන් බැහැර වුණාද? ඒ වගේම කොච්චර වෙලාවක් මේගොල්ලෝ දවසට වැඩ කළා තින්ද? ආපු වෙලාවයි ගිහිපු වෙලාව අතර පරතරය. ඔය සියලු දේවල් මානව සම්පත් කළමනාකරණයට අයිති. ඒතර මේවා ආයතනවල සිද්ධ වෙනවා. ඒතර මේවට මිනිස්සු වුණා නෑ පුතේ. යන්ත්‍රය මගින් අපිට පෙන්눔 කරනවා. කොච්චර වෙලාවක් මේ සේවකයා වැඩ කරලා තියෙනවද? දවස් කීයක් එයා ආයතනයට ඇවිල්ලා තියෙනවද? නේ දවස් කීයක් ඇවිල්ලා නැද්ද? ඒ වගේම අපිට පුළුවන් වැටුප් සකස් කිරීම, එයාගේ පැමිණීමේ දින ගණන සකස් කිරීම සියල්ල මේ යන්ත්‍රය හරහාම කරන්න. උතර මිනිස්සුන්ට ව්‍යාපාරිකයන්ට මේක හරි වාසියක්. ඒ වගේම තමයි අද වෙනකොට තියෙනවද ඉලෙක්ට්‍රොනික බැංකින් කියලා එකක්. ඊ බැංකින් නේ අර ඊ චැනලින් වගේ අන්තර්ජාලය හරහා වෛද්‍යවරයෙකුගේ වෙලාව වෙන් කරගන්න පුළුවන් වගේ නේ අපිට දෙන ඊ බැංකින් අන්තර්ජාලය භාවිතා කරලා අපිට පුළුවන් අපේ ගිණුම් අතරේ මුදල් වමාරු කරන්න ඊ බැංකින් කියන. උතර හරි පහසුයි. මම දැක ළමයි කීප දෙනෙක්ම පන්ති වලට මුදල් ගෙවීම කරලා තිබුණා ඊ බැංකින් හරහා. උතර යාට නිවසේ ඉඳගෙන තම ඒ අම්මා තාත්තගේ ජංගම දුරකථනය හෝ නේ ලැප්ටොප් එකක් භාවිතා කරලා හරි පහසුවෙන් ගිණුමකින් තවත් ගිණුමකට මුදල් වමාරු කිරීමේ හැකියාව තියෙනවා. හරි හරි ලේසියෙන්ම ගිණුම් අතර මුදල් වමාරු කරන්න පුළුවන්. මේක හරි වාසියක් පුතේ ව්‍යාපාරිකයින්ට. ඔයගොල්ලෝ දැකලා ඇති ටීවී එකේ ඇඩ්වර්ටයිස්මන්ට් එකකුත් දානවා මේ දවස්වල අර QR කෝඩ් එක ස්කෑන් කරලා මුදල් ගෙවන්න කියලා. මේ QR කෝඩ් එක ස්කෑන් කරලා මුදල් ගෙවන්න. QR කෝඩ් එක කියන එක දැන් මෙතන පසුව සම්බන්ධ වෙච්ච ළමයි ඉන්නව නම් මං QR කෝඩ් එකක් පොඩක් පෙන්වන්නම්. එනේ පන්තියට පසු අවස්ථාවක සම්බන්ධ වෙච්ච ළමයි ඉන්නව නම් උදේ මේ කොහොම මෙන්න මේ තියෙන පුතේ QR කෝඩ් එකක්. මේ ෆෝන් එකේ QR එකක්. ඒතර යා QR එක ස්කෑන් කරලා තමයි ෆෝන් එකෙන් අපිට වෙබ්සයිට් එක පෙන්වන්නේ. හරි QR quick response කියන එක තමයි QR කියලා කියන්නේ. ද ටීවී එකේ ඇඩ්වර්ටයිස්මන්ට් එකක් යනවා පුතේ මේ දවස්වල මේ QR එක ස්කෑන් කරලා මුදල් ගෙවීම කරන්න කියලා. ඔයා ෆෝන් එකට ඇප් එකක් එනේ අපි කියනවා යෙදුම් මුරුදුකාංගයක් දාගන්න ඕන. ඇප්ස් කිව්වම ගොඩක් ළමයි මේක දන්නවා. මේ ඇප් එකක් දාගෙන මුදල් ගෙවීම කරන්න පුළුවන්. ඒකේ දානවා ටීවී එකේ මේ මහ බැංකුවේ පණිවිඩයක් කියලා. එන අපේ රටේ මහ බැංකුව එක්ක සම්බන්ධ වෙලා තමයි මේ ක්‍රමවේදය කරන්නේ. මේක වංචා සහගත නෙවෙයි, හොර වැඩක් නෙවෙයි. හරි. සබ්ට පුළුවන් හරි පහසු වෙන්න.
සල්ලි ගෙවන්න කඩේකට ගිහිල්ලා අපි බාණ්ඩ මිල දී ගත්තා ඒකේ QR එක ස්කෑන් කරා එතකොට ඒගොල්ලන්ගේ ගිණුමට සල්ලි යනවා QR එක ස්කෑන් කරලා අදාළ දාන ටයිප් කරාම සල්ලි යනවා එතකොට හරි ලේසි නේ ව්‍යාපාරිකයට ලේසි නේ පුතේ යට අර ටීවී එකේ ඇඩ්වර්ටයිස්මන්ට් එකේ යන්නෙම එක ව්‍යාපාරිකයෙක් මුදල් ගණන් කර කර ඉන්නවා කඩේ මුදලාලි කෙනෙක් මුදල් ගණන් කරනවා කඩේට ඇවිල්ලා මොනව හරි ඉල්ලනවා ඉල්ලුවම එයා ගණන් ගන්න නැතුව ඒත් මුදල් ගණන් කරනවා එයි එහෙනම් ගණන් හද හද ඉන්නවා මේ වගේයක් කරන්න එතකොට කඩේට යන මිනිස්සු යනවා යන්නේ නේ එයාට බලන් ඉන්න බෑ අරය ගණන් ටික හදලා ඉවර වෙනවා එතකොට මේ මහා බැංකුව කියනවා QR ස්කෑන් කරන්න එතකොට ගණන් හදන්න දෙයක් නෑ අපේ ගිණුමට කෙලින්ම සල්ලි යනවා කිසි ප්‍රශ්නයක් නෑ හරි එතකොට මේ මේක වර්තමානයේ වෙනකොට භාවිත කරනවා දැන් ඔයාලගේ අම්මලා තාත්තලා විවිධ කාඩ්පත් භාවිත කරනවා ඉස්සර දැන්ට අවුරුදු 40කට 50කට කලින් කාට හරි කිව්වනම් අපිට ආය ආපස්සට යන්න පුළුවන් නම් ගිහිල්ලා කිව්වනම් මෙන්න මේ තව අවුරුදු 20 40කින් 50කින් මිනිස්සු සල්ලි ගෙනියන්නේ කාඩ් එකක් දීලා තමයි බාණ්ඩ ගන්න කියලා තව අවුරුදු 40ක දැන් අපිට පුළුවන් නම් පුතේ ආය ආපස්සට යන්න අවුරුදු 40කට 50කට නේ අපි ෆෝන් එකක් කණේ ගාගෙන කතා කර කර ඉියොත් මොකද වෙන්නේ එහෙම ගිහිල්ලා ඒ කාලට යන්න පුළුවන් නම් නිකන් හිතුනොත් එහෙම ඒ මේස අපිට ගල් ගහනවා නේ ඒ මේ පිස්සෙක් කියලා එහෙම නැත්නම් අපි හෑන්ඩ් ෆ්‍රී එකක් දැන්ටත් පුතේ අපිට හෑන්ඩ් ෆ්‍රී එකක් කනේ ගාගෙන යනවා නම් බ්ලූටූත් හෑන්ඩ් ෆ්‍රී එකක් එතන ෆෝන් එකක් මුකුත් අතේ නේ පාරේ යන ගමන් කවුරු හරි මිනිස්සෙක් නිකන් කතා කර කර යනවා නිකන් දැන්ට උනත් අපිට දෙනවා නිකන් බැලුවාමනේ නිකන් තනියම කතා කර කර යනවා කියලා හැබැයි අපි තාක්ෂණය දන්න නිසා එක ගානක් නේ යා හෑන්ඩ් ෆ්‍රී එකකින් කතා කර කර යන්නේ මේකත් එක්ක හරි හැබැයි දැන්ට අවුරුදු ගණනාවකට ආපස්සට ගිහිල්ලා ඕම කරවොත් ඒ මනුස්සරයයි පිස්සු කියලා නේ අතර ඉස්සර කාලේ කාට හරි කිව්වා නම් මේම කාඩ් වලින් තමයි සල්ලි ගෙවන්නේ කියලා මුකුත් සල්ලි ගෙවන්නේ නැහැ කාඩ් එකක් දීලා බාණ්ඩ ගන්නවා මුකුත් සල්ලි ගෙවන්නේ නැහැ ෆෝන් එකකින් මොනව හරි දයක් ස්කෑන් කරනවා අතර ඒගොල්ලන්ට හිතා ගන්න බැරි වෙයි හැබැයි අද එහෙම වෙලා තියෙනවා තව ඉස්සරහට තවත් තාක්ෂණයේ පුතේ හැම විටම වෙනස් වෙනවා අතර ව්‍යාපාරිකයන්ට මේක හරි වාසි මොකද ඒගොල්ලන්ට අන්තර්ජාලය හරහා බාණ්ඩ මිලදී ගැනීම අන්තර්ජාලය හරහා මුදල් ගෙවීම ඒ වගේම කැමැති වේලාවක කැමැති ස්ථානයක ඉඳලා ගිණුම් අතර මුදල් වමාරු කිරීම මේ ඕන දෙයක් කරන්න පුළුවන් හරිම පහසුයි නිසා ව්‍යාපාරිකයන්ට ඊ බැංකු සේවාවන් විද්‍යුත් බැංකු පහසුකම් භාවිතා කිරීමේ හැකියාව තියෙනවා හරි පහසුවෙන් විද්‍යුත් බැංකු හරහා මුදල් ගෙවීම වගේ දේවල් ඉෂ්ට කර ගන්න පුළුවන්. මගේ ගිණුම් අතර මුදල් වමාරුව හරි ගෙදර නිවස සිටම මුදල් ගිණුමේ ශේෂය බලා ගැනීම ඕනම් අදාළ මුදල් ගෙවීම බාණ්ඩ මිල දී ගන්න හරි මොනවට හරි ඕන දෙයක් ඉටු කිරීමේ හැකියාව තියෙනවා. දැනට සමහරට ඔයාලගේ අම්මලා තාත්තලා මේ ක්‍රමය භාවිතා කරන්න වැති. එහෙම භාවිතා කරන්න පුළුවන්. අපි බැංකුවට ගිහලා ඇප්ලිකේෂන් එකක් පුරවලා දුන්නම e-banking කියලා ඒගොල්ලෝ අපිට user name එකකුයි පාස්වර්ඩ් එකකුයි දෙනවා පාස්වර්ඩ් එකක් දෙනවා ඒතර අපිට විතරයි ඒක පාවිච්චි කරන්න පුළුවන් හරිම පහසු ක්‍රමවේදයක් හරිද පුතේ ඒ වගේම අපි කියන මාර්ගගත සාප්පු සවාරිය ඔන්ලයින් ෂොපින් අන්තර්ජාලය හරහා පුතේ අපිට පුළුවන් බාණ්ඩ මිලදී ගැනීමක් කරන්න ඒතර අන්තර්ජාලය හරහා බාණ්ඩ මිලදී ගැනීමක් ඔන්ලයින් ෂොපින් එකක් අන්තර්ජාලය හරහා බාණ්ඩ මිලදී ගැනීමක් කරන්න ගියාට පස්සේ අපිට තියෙන වාසි මොනවද ආසිතරු අන්තර්ජාලය හරහා බාණ්ඩ මිල දී ගන්නවා නම් අපිට දෙන වාසි එහෙම වාසි නැද්ද නැත්නම් කාලය ඉතුරු වෙනවා ඕ අපිට කාලය ඉතුරු කරගන්න පුළුවන් අපි පුතේ වෙළඳ ආයතනයකට ගියොත් එහෙම ඒ වෙළඳ ආයතනයේ කොච්චර වෙලාවක් ගත වේද අපිට බාණ්ඩ මිල දී ගන්න තෝරන්න නේ අපිට එහෙම ප්‍රශ්නයක් නෑ දැන් අපිට ගෙදර ඉඳලා අපිට කැමති වෙලාව පොඩි වෙලාවක් පාවිච්චි කරලා බාණ්ඩ මිලදී ගැනීම කරන්න පුළුවන්. නේ අපිට කැමති වෙලාවක් භාවිතා කරලා බාණ්ඩ මිලදී ගැනීම කරන්න පුළුවන්. ඒත් අපිට හරි පහසුයි. එම බාණ්ඩ මිලදී ගන්නව නම්. මේ බලන්නකෝ. මම නිකන් අන්තර්ජාලය හරහා බාණ්ඩ මිලදී ගන්න පුළුවන් වෙබ් අඩවියක් මම නිකන් පෙන්වන්නම් ඔයාලට. මේ ඔයාලට පේනවනේ පොතේ. eBay නේ මේක හරහා අපිට බාණ්ඩ මිල දී ගන්න පුළුවන්. දැන් මෙහෙම පල්ලෙහාට ගියොත් මේ විවිධ ආකාරයේ බාණ්ඩ තියෙනවා මේ. හරිද? අපිට පුළුවන් මේ බාණ්ඩ
මිලදී ගන්න ඕනක් ක්ලික් කරලා බලන්න මෙන්න විවිධාකාරයේ බාන්න මේ දින ෆෝන් එකක් නෙවෙයි ෆෝන් ස්ක්‍රීන් ප්‍රොටෙක්ට් එකක් අර උඩින් පුතේ අලවන ස්ටිකර් එක ටෙම්පර්ඩ් ග්ලාස් කියලා තියෙන්නේ මේ ඩොලර් 3යි 0.98 අපි ඩොලර් 4ක් කිව්වොත් 180 වගේව 4ක් හරි මේ තියෙන විවිධාකාරයේ බාන්න දැන් මේවා අපිට මිලදී ගැනීම කරන්න පුළුවන් අන්තර්ජාලය හරහා මේ දැන් අපි අන්තර්ජාලයෙන් ඉන්නේ හරි ඔයාලට මම හිතන්නේ මේක පේනවා ඇති මේ තියෙන Apple ෆෝන් iPhone එකක් 8 Plus එකක් ඩොලර් 309යි හරිද ඩොලර් 309යි ඔන්න මගේ අතින් එක ක්ලික් වුණා ක්ලික් වුණාට පස්සේ මේ එක buy කරන්න ඕන නම් පුළුවන් මේ මෙතන තියෙනවා buy it now හරි ඔතන මේ බාණ්ඩ මිලදී ගන්න පුළුවන් අන්තර්ජාලය හරහා හරි පහසුවෙන් මේ තියෙන ඔකේ කොරලෝසු වන් ලස්සන ලස්සන ඒවා තියෙනවා දැන් අපිට ෆෝන් ගිහිල්ලා පුතේ මෙච්චර ළඟින් බලන්න ඒ කියන්නේ අතරතරම් බලන්න පුළුවන් හැබැයි මේකෙදි ෆෝන් එක උඩ ක්ලික් කරාට පස්සේ පුතේ ඒක එක පින්තූර පෙන්නනවා එක එක පැත්තට තියෙන පින්තූර හරි ඔය ෆෝන් එක පේන විදි එක එක පැත්තට බලන්න පුළුවන් හැබැයි බලන්න පුළුවන් වෙන්නේ පුතේ මේ අතරතරගෙන නෙවෙයි භෞතිකව නෙවෙයි එහෙම නෙවෙයි බලන්න වෙන්නේ හරි මම මේ කියුවේ අපිට අන්තර්ජාලය හරහා නිවසේ සිටම පුතේ බාණ්ඩ මිලදී ගැනීම කරන්න පුළුවන් අපි ඔකට කියන පුතේ ඔන්ලයින් ෂොපින් මාර්ගගත සාප්පු සවාරි පේපර් එකේදී අහන්නේ එහෙම මාර්ගගත සාප්පු සවාරි වරහන ඇතුලේ දේවි පුතේ ඔන්ලයින් ෂොපින් කියලා අපි මතක තියාගන්න ඕන අර සිංහල නම විතරක් දුන්නා උත්තරේ ලියන්න උත්තර මාර්ගගත සාප්පු සවාරි වලදී දැන් මට මේ වෙලාවේ බාණ්ඩයක් මිලදී ගන්න පුළුවන්ද ඒ ආදේශ මේ වෙලාවේ මට බාණ්ඩයක් මිලදී ගන්න පුළුවන්ද නම් බාණ්ඩයක් තෝරන්න පුළුවන්ද ඔව් නේ මේ වෙලාවේ මට බාණ්ඩ මිලදී ගන්න ඔව් ඒක ඇප් එකක් තමයි ඇප් එකක් කියන විදිහ නිකන් ඉන්ටර්නෙට් එකේ සර්ච් කරත් ඒක එනවා බාණ්ඩ මිලදී ගන්න ඔය EB එකේ අපිට account එකක් අදලා register වෙන්න පුළුවන් බාණ්ඩ මිලදී ගැනීම සඳහා eBay ඔය Alibaba ඊට පස්සේ තව තියෙනවා ඩරාස් මේකේ ගේව තියෙන. හරි. විවිධාකාරයේ වෙබ් අඩවි තියෙනවා අන්තර්ජාලය හරහා බාණ්ඩ අලෙවි කරන. ඔතන ඒ හරහා අපිට බාණ්ඩ මිලදී ගැනීම සමහර ඒවා බාණ්ඩ විකිණි කිරීමේ හැකියාව තියෙනවා. ඒ eBay හරහා බාණ්ඩ විකුණනවා ලංකාවේ අය. එහෙම කරන්නත් පුළුවන්. ඔතන ඒකට ලොකු මුදලක් ඔයගොල්ලෝ උපයා ගන්නත් පුළුවන්. ඒ ක්‍රමවේද හරහා. ඔතන හරි පහසුයි පුතේ මේ අන්තර්ජාලය හරහා බාණ්ඩ මිලදී ගැනීම විකිණීම කරන එක. දැන් අප මේ වෙලාවෙත් පුළුවන් පුතේ බාණ්ඩ විකෝ බාණ්ඩ මිලදී ගන්න. දැන් අපිට පුළුවන් ද ගාල්ලේ කඩේකට ගිහිල්ලා බාණ්ඩ මිලදී ගන්න මේ වෙලාවෙ? කඩේකට ගිහිල්ලා මේ වෙලාවේ බෑ ඒ කඩ වහලා තියෙන්නේ. හැබැයි අපිට අන්තර්ජාලය හරහා දවසේ පැය 24 පුරාම බාණ්ඩ මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. දවසේ පැය 24 පුරාම. ඒ වගේම ඕනතරම් පුතේ තෝරා ගැනීමේ හැකියාවක් තියෙනවා. පුතේ කාලේ ඕනතරම් ගත කරන්න පුළුවන්. අපි ෆෝන් දෙකක් නම් තෝරගත්තේ අපි ෆෝන් දෙක ටැබ් දෙකකට අරගෙන අර ස්ක්‍රීන් දෙකකට අරගෙන අර මම පෙන්වුවේ දැන් එක ස්ක්‍රීන් එකක් ඒ වගේ ස්ක්‍රීන්ස් දෙකකට අරගෙන ෆෝන් දෙක සංසන්දනය කරන්න පුළුවන් එකම කඩේ නම් ෆෝන් දෙකක් සංසන්දනය කරන්න පුළුවන් අපිට එකම කඩ දෙක ඇඳුම් දෙකක් සංසන්දනය කරන්න බෑනේ නේ ඔන්න එක කඩේක හොඳ ඇඳුමක් තියෙනවා ඒක අපිට ඒතර මේක හොඳයි කියලා හැබැයි ටිකක් මිල වැඩි වගේ සෝ අපි වෙන කඩේකට යනවා දැන් අර ඇඳුම අරගෙන යන්න පුළුවන් අනිත් කඩේට මම මේක ගෙනිහිලා පොඩ්ඩක් සංසන්දනය කරලා ගේන්නම් කියලා නේ බුටිත් කන් වෙනවා එහෙම කියන්නේ කියලා. අතර මේ අපිට සිද්ධ වෙනවා ඒකේ තියෙන ඕනම් ෆීචර්ස් ටික ඒකේ තියෙන ලක්ෂණ ටික මතක තියාගෙන යන්න අර කඩේට. නේ සමට ආයේ ඒ කඩේට ගිහලා ඒක හොඳ නැහැ කියලා ඉතලා අර කලින් කඩේට මෙනවා. අතර සමට ඒ මුදලාලිගේ හිත හොඳත් නේ. ඇයි තෝරනවා විතරයි ගන්නෙ නැහැ කියලා. සමන ඇඳුම් ඔක්කොම පෙරලලා දානවා ගන්නෙ නැහැ කියලා. අන්තර්ජාලයේදී එහෙම කිසි ප්‍රශ්නයක් නැහැ. අපිට කැමති වෙලාවක බාණ්ඩ තෝරමින් අන්තර්ජාලයේ ගත කරන්න පුළුවන් කිසිම ගැටලුවක් නැහැ අර අන්තර්ජාලය ඒ කියන්නේ අන්තර්ජාලය හරහාම මුදල් ගෙවීමේ හැකියාවක් තියෙනවා අපිට ඒක නිසා අපිට අර ඉතුරු සල්ලි අඩුවෙන් දහම්බුනේ නේ මේ සල්ලි ගෙවීම කරන්න අපිට මුදල් අතේ අරගෙන යන්න ගියාම භයානකයි ඒක අපේ මුදල් සොරකම් කරන්න පුළුවන් ඒව කිසි ප්‍රශ්නයක් නැහැ අන්තර්ජාලය හරහා බාණ්ඩ මිලදී ගැනීම දවසේ පැය 24 පුරාම ඒ වගේම අන්තර්ජාලය හරහාම මුදල් ගෙවීම මේ සියලු දේවල් කරන්න පුළුවන්. ඒ වගේම පුතේ දැන් බැලුවොත් එහෙම අර ටෙම්පර්ඩ් ග්ලාස් කියලා එකක්. එහෙනම් පුතේ ඒකේ මිල ඩොලර් 4යි.
ඔය එකක් ගත්තම ගොඩක් ගත්තොත් එහෙම ඊට වඩා අඩුවට ගන්න පුළුවන් ඩොලර් 7ට වඩා අඩුයි පොඩි ගාණක්. දැන් ඩොලර් එකක් 180 නම් ඩොලර් 4යි කියන්නේ රුපියල් 400යි 700යි ඔක. රුපියල් 700යි සමට 650කට 600කට විතර ගන්න පුළුවන්. ඒතර මෙහෙන් අපි ඔක් ගන්න කියොත් අපෙන් ඊට වඩා වැඩි ගාණක් සමහරට ගනීවි. ඒක ක්වොලිටීස් එහෙමත් තියනවා පුතේ. ක්වොලිටීස් ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපේ රටට ඔක එවනවද කියලා බලන්නත් ඕන නොමිලේ. අපි ඔක මිලදී ගන්නවද? මේක නොමිලේ එවනවද කියලා බලන්න ඕනි. නැත්නම් අපිට බාණ්ඩ මිලදී ගන්නයි ඒක ගෙන්ව ගන්න යන ගාස්තුවයි දෙකම ගියම අපිට පාඩුයි. ඒසත් අපි අන්තර්ජාලයට ගියම බලන්න ඕන එම බාණ්ඩයක් මිලදී ගන්නව නම් මේ බාණ්ඩය අපේ රටට නොමිලේ එවනවද? මෙන්න මේකේ තියෙනවා පුතේ ඉන්ටර්නැෂනල් ප්‍රයොරිටි ෂිපින් ටු ශ්‍රී ලංකා වය ග්ලෝබල් ෂිපින්. ඔයාලට පේනවද ඇතිනේ? පොඩක් ඉනවා එක පෙන්වන්න පැහැදිලි. හරි පුතේ මේක දැන් ටිකක් ලොකු වෙලා පේනවත් දන්නේ නැහැ පින්තූරේ. හරි මෙන්න මේ විදියට මේක දිනවා ෂිපින් වලට පුතේ ගාස්තුවක් ගන්නවා. මේ දින් ඩොලර් 27ක් ගන්නවා ෂිපින්. අතර පුතේ ඩොලර් 27ක් අපි මේකට ගෙවලා ගෙන්නනවා කියන්නේ අපිට පාඩුයි. අපි බලන්න ඕනේ මෙහෙම බාණ්ඩයක් ගන්නව නම් මේක ෆ්‍රී ෂිපින් නොමිලේ අදාළ බාණ්ඩේ එවනවද කියලා. හරිද? නොමිලේ අදාළ බාණ්ඩේ එවනවද? ඒ වගේ මෙයා ගෙවන්න පුළුවන් ක්‍රමවේද සඳහන් කරලා තිනවා PayPal, GPay, Visa, MasterCard. හරි ওই වගේ ක්‍රමවේද හරහා. උතර ඒ ක්‍රමවේද හරහා බාණ්ඩයට මුදල් ගෙවන්න පුළුවන්. ඒ වගේම අපි සාමාන්‍ය පුතේ බාණ්ඩයක් මිලදී ගන්නකොට ආයතනයකින් බලනවා අදාළ බාණ්ඩේ කොච්චර විකිණිලා තියෙනවද? අදාළ බාණ්ඩය කොච්චරක් විකිණිලා තියෙනවද මේ සියලු දේවල් කෙරෙහි අවධානය යොමු කළ ඕන අපි බාණ්ඩයක් මිලදී ගන්න. හරි. ඒ කියන්නේ ඒ ආයතනයෙන් පුතේ අදාළ බාණ්ඩය කොච්චර විකිණිලා තියෙනවද කියලා. හරි. ඒව දිහා බලලා තමයි අපි බාණ්ඩයක් මිලදී ගැනීම කරන්න ඕන. මේක ටිකක් මිල මේ ඩොලර් 15කට තියෙනවා පුතේ මේ. මේ අර හෑන්ඩ් ෆ්‍රී මේ මේ හෙඩ්සෙට් එකක්. හෙඩ්සෙට් එකක්. ඒකේ මේ අයිටම් ලොකේෂන් එක තියෙන්නේ චයිනා වල, ෂැන්හයි වල. ෆ්‍රී ඉකොනොමි ඉන්ටර්නැෂනල් ෂිපින්. ඉන්ටර්නැෂනල් ෂිපින්ස් ෆ්‍රී කරනවා ඒගොල්ලෝ. මේ බාණ්ඩය පුතේ බලන්න පුළුවන්. ඔයාලට දැන් මේක පේනවා ඇති මම හිතන්නේ මේ විවිධ කලර්ස් වලින් තියෙනවා. ඒක පිළිබඳ විස්තර අපිට බලා ගන්න පුළුවන් මේ අන්තර්ජාලය හරහා. ඒතර අපි කොච්චර මිලදී ගන්නවද? කලර් එක මොකක්ද? ඒ දේවල් සිලෙක්ට් කරන්න ඕනි. දැන්ට යාගේ 330ක් විකිණලා තියෙනවා. ඒ විකුණුණු අයගේ ඕනනම් කමෙන්ට්ස් බලන්න පුළුවන්. ඒව දේවල් බලලා අපිට බාණ්ඩ මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. මේ දින විවිධාකාරයේ වගේ බාණ්ඩ තියෙනවා. අන්තර්ජාලය හරහා අපිට ව්‍යාපාර ආයතනයට යන්න ඕනේ. ව්‍යාපාර ආයතනෙ නොගිහිල්ලා අන්තර්ජාලය හරහා හරි පහසුවෙන් මේ බාණ්ඩ මිලදී ගැනීම කිරීමේ හැකියාව තියෙනවා. ඊටපස්සේ අපි මේ කතා කරේ තොරතුරු හා සංනිවේදන තාක්ෂණය කර්මාන්ත සහ ව්‍යාපාර ශාස්ත්‍රයට භාවිතා කරන්නේ කොහොමද කියලා. අපිට ටියුට් එක අරගෙන පොඩ්ඩක් ලියාගමු. ට්‍යුට් එක අරගෙන ලියාගමු. දැන් ට්‍යුට් එක කවුරු හරි ළමයෙක් ගාව නැත්නම් ඊයේ පෙරේදා සම්බන්ධ වෙච්ච ළමයෙක් ගාව නැත්නම් ඔයාලා මාතෘකාවලියල ලියා ගන්න. මම ට්‍යුට් එක ගොඩක් අයට යවුවා. එහෙම මට යවන්න බැරි කමක් තිබුණා ඉන්නවනම් යවන්නු නැත්නම් ඒගොල්ලෝ ලියා ගන්න ඕනි. පුතේ අපි වීඩියෝ සම්මන්ත්‍රණ ගැන ලියාගමු. ඒක ගැන ලියුවේ නෑ මං හිතන්නේ. ලියුවේ නෑනේ පුතේ ඒක ගැන? වීඩියෝ සම්මන්ත්‍රණ? නෑ සර්. හරි. එතන යටින් ලියමු වීඩියෝ සම්මන්ත්‍රණ කියලා ලිව්වා. එතන යටින් ලියන්න ව්‍යාපාරිකයින්ට තම නිවසේ සිටම
ව්‍යාපාරිකයින්ට තම නිවසේ සිටම ව්‍යාපාර සමාජිකයන් සමග ව්‍යාපාර සමාජිකයන් සමග ව්‍යාපාර සමාජිකයන් සමග ව්‍යාපාර සමාජිකයන් සමග සංවාද පැවැත්වීමේ සංවාද පැවැත්වීමේ හැකියාව ලැබේ සංවාද පැවැත්වීමේ හැකියාව ලැබේ මෙහිදී ගමන් වියදම් කාලය ගමන් වියදම් කාලය යනාදිය මං කියන වේගය වැඩි නම් කියන්න ගමන් වියදම් කාලය යනාදිය ඉතුරු කරගත හැකි වේ ගමන් වියදම් කාලය යනාදිය ඉතුරු කරගත හැකි වේ හරි ඊළඟට තියෙනවනේ පුතේ මානව සම්පත් කළමනාකරණය කියලා එතන යටින් ලියමු මානව සම්පත් කළමනාකරණය එතන යටින් ලියමු ඇඟිලි සලකුණු යන්ත්‍ර භාවිතයෙන් ඇඟිලි සලකුණු යන්ත්‍ර භාවිතයෙන් ඇංගිලි සලකුණු යන්ත්‍ර භාවිතයෙන් සේවකයන්ගේ පැමිණීම පිටවීම යනාදිය නිවැරදිව සටහන් කර ගැනීමත් නිවැරදිව සටහන් කර ගැනීමත් නිවැරදිව සටහන් කර ගැනීමත් ඒ අනුව ඒකයි පොඩ්ඩක් කියන්න පුළුවන්ද ඇංගිලි සලකුණු යන්ත්‍ර භාවිතයෙන් මම මේ ආයෙ මුලින්ම කියන්නේ ඇංගිලි සලකුණු යන්ත්‍ර භාවිතයෙන් සේවකයන්ගේ පැමිණීම පිටවීම යනාදිය නිවැරදිව සටහන් කර ගැනීමත් එහෙම කියන්න ඕනේ නිවැරදිව සටහන් කර ගැනීමත් ඒ අනුව වැටුප් සකස් කිරීම යනාදී කාර්යයන් සිදු කළ හැකි වීම ඊ බැංකු පද්ධති කියලා කියන්නේ අපිට විද්‍යුත් බැංකු පහසුකම් භාවිතා කරන්න පුළුවන්
ඔම්බුතේ හරි උදේ ඔයාලට මේ يعني ගෲප් එකකට මැසේජ් එක සම්බන්ධ වෙන ලින්ක් එක සම්බන්ධ වෙන ගියාම කිසි ගැටලුවක් වුණේ නැහෙනේ නේ නෑ සර් නෑ මට දැන් කෝල් එකක් ආවා ළමයි සම්බන්ධ වෙන්න බෑ කියලා කියපදෙනවා හරි ඉතින් අපි e-bank පද්ධති මම ඊට කලින් කිව්වා කොහොමද අන්තර්ජාලය හරහා එහෙම නැත්නම් අපිට ওই කාඩ් පත් භාවිතා කරලා ගනුදෙනු කරන්න පුළුවන් කියලා ඉතින් අපිට ඕන වෙලාවක දැන් මේ අවස්ථාව වුණත් ගනුදෙනු කිරීමේ හැකියාව තියෙනවා කාඩ් පත් භාවිතයෙන් ඒ වගේම තමයි අපිට පුළුවන් ලෝකේ ඕන රටකට පුතේ මුදල් ගෙවීම කරන්න ඒ කියන්නේ අන්තර්ජාලය හරහා e-banking කියන්නේ ඉලෙක්ට්‍රොනික බැංකින් නැත්නම් අපි තමු network banking මේ ජාලගත බැංකු පහසුකම් තියෙනවා නම් අපිට පුළුවන් අන්තර්ජාලය හරහා ලෝකේ ඕන රටකට ගෙවීම කරන්න එනවා eBay කියන්නේ මේ ලංකාවේ වෙබ්සයිට් එකක් නෙවෙයි අපි විදේශ රටකට මුදල් ගෙවීම කරන්න ඕනේ අන්තර්ජාලය හරහා කරන්න පුළුවන් කිසි ගැටලුවක් නෑ හරි ඒ වගේම තමයි අපිට ඕන වෙලාවක ඕන ස්ථානයක ඉඳගෙන මේ ගනුදෙනු කරන්න පුළුවන් නේ හරි පහසුවෙන් ගනුදෙනුව කරපු ගමන් අපිට මැසේජ් එකක් එනවා මේකට සමික ආරක්ෂිතයි අපිට බලන්න පුළුවන් ඇත්තටම මෙහෙම ගනුදෙනුවක් කරන්න ඕනද නැද්ද ඒ වගේ දැන් අපේ ක්‍රෙඩිට් කාඩ් එකක් භාවිත කරලා නම් ගනුදෙනුව කරන්නේ අපිට කාඩ් එකේ මැසේජ් එකක් එනවා මෙහෙම ගනුදෙනුවක් කරන්න හදන්න මේකට මේ ෆෝන් එකට මේකට අවස්ථාව දෙන්නද නැති පාද කියලා. ඒත් අපි පර්මිෂන් එක දෙන නොදෙන එක මත තමයි ගනුදෙනුව කරන්න පුළුවන්ද බැරිද කියලා තීරණය වෙන්නේ. හරි දෙකෙන් සම මේක ආරක්ෂිත ක්‍රමවේදයක්. කිසිම දෙයකට බය වෙන්න දෙයක් නෑ. ඔයාලත් අනාගතයේදී මේ තාක්ෂණය ප්‍රති උපරිමයෙන් පාවිච්චි කරන්න ඕනේ. මේ තාක්ෂණය තියාගෙන අපි ඒක භාවිත නොකර ඉන්නවා කියන්නේ අපරාධයක්. ඒත් අපිට පහසු ක්‍රම තියාගෙන අපි අපහසුවෙන් කටයුතු කරන්න ඕනේ. තාක්ෂණය භාවිත කරන්න වෙනවා. භාවිත කරන්න ඕන දැන් මේ ඉගෙන ගනිද්දි මේ තාක්ෂණය භාවිත කරන්නම වෙලා තියෙනවනේ දැන් අපිට නේ හැබැයි මීට කලින් උත් මේ තාක්ෂණය හරහා ඕන තරම්මයි ඉගෙන ගන්නම් නේ දුර බැහැරක කෙනෙකුට තව දුරස්ත වෙන ගුරුවරයෙක් එක්ක මේ ක්‍රමයට සම්බන්ධ වෙන්න පුළුවන් මේකට ලොකු වියදමක් යන්නේ නැහැ නේ කියන්නේ ඔයාලා ගමන් වියදම් ඔයා ඒ යාම යා යන්න ගත ගන්න කාලය ඒ සියල්ල එක්ක බැලුවාම හරිම වාසිදායකයි स्वयंक्रिय टेलर यंत्र इतना वराहंग तले एटीएम स्वयंक्रिय टेलर यंत्र बावितयन स्वयंक्रिय टेलर यंत्र बावितयन ओनेम तनक हिंद ओनेम तनक हिंद सॉरी पुते हमले आने पा ओनेम तरक हिंद ने भी स्वयंक्रिय टेलयंत्र ओनेम वेलावकदी ओनेम वेलावकदी ओनेम वेलावकदी मुदल गणदनु किरीमे हेकियाव ओनेम वेलावकदी मुदल गणदनु किरीमे हेकियाव ඊළඟක ඊළඟක අන්තර්ජාල බැංකු කටයුතු භාවිතයෙන් අන්තර්ජාල බැංකු කටයුතු භාවිතයෙන්
අන්තර්ජාල බැංකු කටයුතු භාවිතයෙන් විදේශ රටවල් සමගද විදේශ රටවල් සමගද ගනුදෙනු කිරීමේ හැකියාව විදේශ රටවල් සමගද ගනුදෙනු කිරීමේ හැකියාව ඊළඟට ජංගම දුරකථනය හෝ ජංගම දුරකථනය හෝ පරිගණකයක් භාවිතයෙන් පරිගණකයක් භාවිතයෙන් නිවසේ සිටම මුදල් හුවමාරුව විවිධ බිල්පත් ගෙවීම් මුදල් හුවමාරුව විවිධ බිල්පත් ගෙවීම් යනාදිය ඉටු කරගත හැකි වීම විවිධ බිල්පත් ගෙවීම් යනාදිය ඉටු කරගත හැකි වීම ऑनलाइन शॉपिंग में व्यापार ऑनलाइन शॉपिंग मैं पूछी वीडियो का पेन ऑनलाइन शॉपिंग व्यापारिक अंतर्जाल राहो बांड मिल दी गए विकनीम करना विधि गया बला पेन इतना मट किया वीडियो क्या नाम Amazon කියලා කියන්නේ Amazon Prime එක. Amazon කියලා කියන්නේ ලෝක විශාලතම ව්‍යාපාරික ආයතනයක්. ඒගොල්ලෝ පුතේ පුවත්පත් සහ සංග්‍රහ මේ බෙදා හැරීමක් කරනවා විකිණීමක්. හැබැයි ඒගොල්ලෝ කියනවා ඒගොල්ලන්ට පුවත්පත් සහ සංග්‍රහ ගබඩා කරන්න කොහෙවත් අපේනු නැද්ද? පුතේ වීඩියෝ එක පේනු නැද්ද? එනනු. ෆාතිමා इन्होंने
හරි පුතේ ඒ අර ඒ වීඩියෝ එක වෙන්නේ අන්තර්ජාලය හරහා යා ඕඩර් කරාම අර පොඩි ඩ්‍රෝන් එකක් පාවිච්චි කරලා භාණ්ඩ නිවසට ගෙනින් දෙනවා. ඒක ඩ්‍රෝන් එකට ඒක ඇඩ්‍රස් එක දීලා තියෙන තැනට එයා අදාළ නිවසේ තියෙන GPS භාවිතා කරලා අදාළ තැන හොයාගෙන එතනට ගිහිල්ලා එක දීලා එනවා. ඒත් අපේ රටේ කරන්න ගියොත් ටිකක් භයානකයි ඩ්‍රෝන් එකත් අල්ලගනින්. නේ? ගියොත් එහෙම. හැබැයි මේ අන්තර්ජාලය හරහා ලෝක රටවල් මෙහෙම භාණ්ඩ බෙදා හරින් කරනවා. අන්තර්ජාලය හරහා මිලදී ගැනීම කරාට පස්සේ. ඒතර මේ මේක ව්‍යාපාරිකයන්ට හොඳ පාසුවක්. මොකද පුතේ දැන් මම ඉස්සලා කිය කී හිටියෙත් අර මොකද Amazon කියලා කියන්නේ පුතේ ඒක ලෝකයේ ලොකුම පුවත්පත් සහ සංග්‍රහ වෙළඳ ආයතනය තියෙනවා අන්තර්ජාලය හරහා භාණ්ඩවල විකන්. ඒතර ඒගොල්ලන්ට පුවත්පත් සහ සංග්‍රහ පුතේ තියාගන්න තැනක් නැහැ. ඒක අර ලංකාවෙත් කරන ඔයාලාගේ drop shipping කියලා එකක් අහලා තියද එහෙම එකක්? හරි. ඩ්‍රොප් ෂිපින් කියලා එකක් කරනොත් දැන් මට භාණ්ඩ විකුණන්න ඕන නම් මම උදාහරණයක් කියන්නම්කෝ. දැන් ඔන ඔය මම ඔයාලට කියනවා දැන් ඉස්කෝලේ අලුතෙන් යන්න ආයි යන්න පටන් ගන්න මම පොත්පත් මෙන්න මේ ගානට ගන්න තියෙනවා. මගෙන CR පොතක් පිටු 160 රුපියල් අපි දමු 60කට දෙනවා මම. මන් දන්නේ ඒක අඩුද වැඩිද මම දැන් කියලා. හරි. දුන්න CR පොතක් රුපියල් 60යි. පිටු 160 එකක්. ඒතර මේ පොත ඔයා කියනවා ඔව් මට ඕන කියලා. දැන් මගේ ගාව ඇත්තටම පොත් නැහැ. මම දන්නවා පොත් තියෙනවා ගාලේ ආර්යදාස බුක් ෂොප් එකේ. මම ඒගොල්ලන්ට කියනවා දැන් ඔයා මට ඇඩ්‍රස් එක එවනවා මෙන්න මට පොත් එවන්න. පොත් මෙච්චර ප්‍රමාණයක් එවන්න කියලා. මම ඒ ඇඩ්‍රස් එක දෙනවා ආර්යදාස බුක් ෂොප් එකට දීලා මම සල්ලි ගෙවනවා මෙන්න මෙච්චර පොත් ප්‍රමාණයක් මට ඕන කියලා. මම ඒගොල්ලන්ගෙන් ගන්න පොතක් රුපියල් 50 ගානේ. මම පොතක් 50 ගානේ පොත් 10කට 500ක් ගෙවලා ආවා. දැන් මම අර ඇඩ්‍රස් එකක් එයාට දෙනවනේ. ඒ ඇඩ්‍රස් එක මෙතන ඉන්න දුවෙක්ගේ හරි පුතෙක්ගේ හරි ඇඩ්‍රස් එක. උතරනේ දුවට හෝ පුතාට සල්ලි ලැබුණම එයා මට සල්ලි ගෙවනවා රුපියල් 60 ගන්න පොත් 10කට. උතර 600ක්. මම අදාළ බුක් ෂොප් එකට රුපියල් 500ක් ගෙවලා ආවා. දැන් මට ලැබුණ 600ක් මට රුපියල් 100ක් වැඩෙන් ලාභයි. හැබැයි මගේ ගාව පොත් මුකුත් නැහැ. උතර අන්තර්ජාලයේ පුතේ ඔහොම එකක් කරනවා. අන්තර්ජාලයේ භාණ්ඩ අලෙවි කරන්න අපි ඇඩ්වර්ටයිස්මන්ට් දානවා. හැබැයි අපි ගාව ඒව නැහැ. කවුරු හරි කෙනෙක් අපෙන් ඉන්ටර්නෙට් එකකින් ඕඩර් කරාම අදාළ භාණ්ඩය අපි කරන්නේ ඒ ඕඩර් එක අදාළ සමාගමට දෙනවා. එනවන ඔයා මගේ වෙබ්සයිට් එකට ඇවිල්ලා ඕඩර් කරනවා. මෙන්න මගේ ඇඩ්‍රස් එක. මෙන්න මට මෙච්චර භාණ්ඩ ප්‍රමාණයක් ඕන. මම ඒ ටිකම ඔය ඕඩර් එකම ආයි දෙනවා. මම ඕඩර් කරනවා භාණ්ඩයක්. ඇඩ්‍රස් එක මගේ එක දාන්නේ නැහැ. මම ඔයාගේ ඇඩ්‍රස් එක දාන විතරයි. උතර ඔයාගේ ගෙදරට භාණ්ඩ ටික යනවා. මම අර අදාළ ආයතනයට සල්ලි ගෙවනවා. ඔයා මට සල්ලි ගෙවනවා. ඒතර මම අතරමැදියෙක්. මම මෙන්න මේ අතරමැදියෙක් විදිහට ඉඳගෙන කිසියම් මුදලක් උපය ගන්නවා. ඩ්‍රොප් ෂිපින් කියලා කියෙදි කරන්නේ ඔය වගේ එකක් පුතේ. ඒකෙදි කරන්නේ අපි eBay එකේ නැත්නම් අපි තමු AliExpress එකේ විකුණන්න තියෙන භාණ්ඩයක් අරගෙන eBay එකේ දානවා. ඔතන eBay එකේ පාරිභෝගිකයෙක් භාණ්ඩ මිලදී ගන්න කැමති. මට කැමති වුණ ගමන් මට එනවා මැසේජ් එකක් මෙන්න භාණ්ඩය මිලදී ගන්න ඉල්ලලා තියෙනවා. මම ඒ ඉල්ලීම AliExpress එකට දෙනවා. ඒත් AliExpress එකෙන් භාණ්ඩය යවනවා අදාළ පුද්ගලයාට. එයා මට සල්ලි ගෙවනවා. මම AliExpress එකට සල්ලි ගෙවලා තියෙනවා. මම අතරමැදියෙක් විදිහට ඉඳගෙන කිසියම් මුදලක් උපය ගන්නවා. ඒක හොඳ ක්‍රමවේදයක්. මොකද වංචාවක් කරනව එහෙම මොකුත් නෙවෙයි. අතරමැදි ව්‍යාපාරික කටයුත්තක් කරන්න. අතර ආලක් පොඩ්ඩක් ඕනනම් අධ්‍යයනය කරලා බලන්න මොකක්ද මේ drop shipping කියන්නේ කියලා. හරි. ඔක දැන් වර්තමානයේ බොහෝ කතා බහට ලක් වෙන දෙයක් drop shipping කියලා කියන්නේ. හරි. පුතේ අතර මේකේ ව්‍යාපාරික අවස්ථාවක් භාවිත කරන්න බලන්න අපි ගාව මොකුත් භාණ්ඩ නැහැ. හැබැයි අපි භාණ්ඩ අලෙවි කරනවා. Amazon ලත් එහෙමයි. ඒගොල්ලෝ ගාව අර ඉස්සෙල්ලා නම් භාණ්ඩ තිබුණා. ඒ පුවත්පත් එහෙම නෙමෙයිනේ. පුවත්පත් සහ සගරා නැහැ. හැබැයි ඒගොල්ලෝ පුවත්පත් සහ සංග්‍රහ අලෙවි කිරීමේ ලොකුම ව්‍යාපාරික ආයතනය. එක පුවත්පතක්වත් එක සංග්‍රහාවක්වත් ඒව ගබඩා කරන චූටි කඩකාමරයක්වත් නැහැ. හැබැයි භාණ්ඩ අලෙවි කරනවා. එසා මේ අපිට මුකුත් නැතුවත් ව්‍යාපාර කටයුත්තක් කරන්න පුළුවන්. අපි කිසිදු ආයෝජනයක් කළා නැහැ. අපි හැබැයි ව්‍යාපාරිකයෙක් විදියට ව්‍යාපාර කටයුතු කරගෙන යනවා. හරි. අපි ගොඩක් e-banking ගැන කතා කරේ. ඊට පස්සේ පුතේ online shopping ගැන තියෙනවා. අපි ලියාගමු ඔන්ලයින් ෂොපින් ගැන.
එන මාර්ගගත සාප්පු සවාරි ගැන එතන ලියලා තියෙනවා පුතේ මේක දෙන මාර්ගගත ඉලෙක්ට්‍රොනික වෙළඳාම නේද මාර්ගගත සාප්පු සවාරි අනු අන්තර්ජාලය ඔස්සේ මෙරට හෝ පිට රටක ඇති මේ අන්තර්ජාලය ඔස්සේ මෙරට හෝ පිට රටක ඇති වෙළඳ ආයතන විසින් භාණ්ඩ හෝ සේවා සැපයීමත් කියන්නේ කවුරු හරි භාණ්ඩ සේවා සැපයනවා තව කෙනෙක් ඒව මිලදී ගන්නවා මෙන්න මේකට අපි කියනවා ඔන්ලයින් ෂොපින් යන මාර්ගගත සාප්පු සවාරි කියලා අන්තර්ජාලය භාවිත කරලා කවුරු හරි කෙනෙක් භාණ්ඩ විකුණන්න හදනවා අපි භාණ්ඩ මිලදී ගන්න හදනවා නෑ අපි අන්තර්ජාලය භාවිතයෙන් භාණ්ඩ විකුණනවා කවුරු හරි කෙනෙක් මිලදී ගන්නවා අපි ඔකට කියනවා මාර්ගගත සාප්පු සවාරි මේකේ වාසි තියෙනවා මොනවද මේ මාර්ගගත සාප්පු සවාරි වල තියෙන වාසි ප්‍රශ්නයක් ඇහුවෙත් නෑ ගොඩ වෙලාවකින් කාගෙන් මොනවද net me මාර්ගගත සාප්පු සවාරි වල තියෙන වාසි ආවගීෂා මාර්ගගත සාප්පු සවාරියක තියෙන වාසියක් මොනවද එහෙම වාසි නැද්ද महानी क्लास ක්ලාස් එකට ඔය ඇඳුම දන් ගෙද්දි මෙන්න පාරදී හම් වෙනව තව දෙතුන් දෙනෙක්ම ඔය ඇඳුම දන් යනවා නේ කැමතිද ඒකට ඔයා ක්ලාස් එකට එද්දි ක්ලාස් එක ගාව පාර අයිනෙත් ඉන්නව තුන් හතර දෙනෙක් ඔය ඇඳු ඔය වගේ ඔය ඔයින් ඇඳුමක් ඇඳගෙන උතර අපි පුතේ මේ ගාල් එක කොහෙන් හරි කිට්ටුවෙන් බාණ්ඩයක් මිල දී ගත්තොත් සමහර ඇඳුමක් මිල දී ගත්තොත් ඒක තව ගත්තාය ඕන තරම් ඉදීවි निष्पादन एक तट्टू किया गोड नगिल मैं तट्टू गाने गोड नगिल पुलिया को लाइट को दालती है एक सेवक सेवक तुम सी ना अभी तुम एक सेवक रुपया विसुदा हक ना पालोस दाहक हुआ सेवक सी एक पालोस दाई एक लक्ष पनास लक्ष पहलवा तो लक्ष पहलवा लक्ष ती आप पाड़ी गे वन ඊට වැඩිය ගෙවන්න ඕන හොඳේ 15000කට නිකන්නේ කවුරුවත්. ඒතර එච්චර මුදලක් පඩි ගෙවන්න මාසෙකට. ඒතර ඕවා පුතේ අපි මිලදී ගන්න ඇඳුමේ අන්තර්ගත කළා නැද්ද? අපි මිලදී ගන්න ඇඳුමේ පුතේ ඒ ගොඩනැගිල්ලට ගෙවන කුලිය. සේවකයන්ට ගෙවන වැටු. විදුලි බිල්. නේ? ඔය සියල්ල අන්තර්ගත කළා තියෙන්නේ. ඒක ඇඳුම බිල වැට. හැබැයි අපි අන්තර්ජාලයේ මිලදී ගන්නවා. අන්තර්ජාලයේ බාණ්ඩල විකරන සේවකයෝ වුණොද? सेवके ओणिने गोड़नेगिलोण गोड़नेगिली ओणिने इवगे लाइट डालती अन्न लाइट डालती अन्नोणे मैं सियाल पुते वियदा मितुर इतकोटी अडुमिलट बांडे सपेयन पुलु या टेकम वियदमाय दरन्न वेन्नी मेक एवन्न अर शिपिंग करन्न याट पोडी कोस्ट एकक वियदमक तियन पिरिवया एक वितरई तियन तर एहेम नैतुव බාණ්ඩ වලට සේවකයෝ දාගෙන ලයිට් දාගෙන ගොඩනැගිලි වල AC දාගෙන එහෙම මොකුත් කරන්න ඕනේ නැහැ. ඒක නිසා අපිට ඉතා අඩු මිලට ගුණාත්මක තත්ත්වෙන් ඉහළ බාණ්ඩ මිල දී ගන්න පුළුවන්. අන්තර්ජාලය හරහා. ඒ නිසා තමයි ගොඩක් අය
අද වෙනකොට අන්තර්ජාලය හරහා බාන්න මිල දී ගන්න අවාසිත නැතුව නෙවෙයි අපිට බාන්න දැන් ඇඳුමක් නම් ඇඳලා බලන්න පුළුවන්ද එහෙම බෑ ඒක අල්ලලා බලන්න බෑ ඒකේ අමුද්‍රව්‍ය මැටීරියල් එක මොකද්ද කියලා නේ මේ ඒ වගේ ගැටලු තියෙනවා භෞතිකව පරීක්ෂා කරන්න බැරි එක එහෙම නැත්නම් අන්තර්ජාලය හරහා බාන්න මිල දී ගන්න එක ප්‍රති හරිම වාසිදායකයි හරි ලියමු මාර්ගගත සාප්පු සවාරි වල වාසි दवसे पै विसी हतरा पुरा දවසේ පැය 24 පුරා බාණ්ඩ මිලදී ගත හැකි වීම දවසේ පැය 24 පුරා බාණ්ඩ මිලදී ගත හැකි වීම ඊළඟ එක ඕනෑම රටක ඇති වෙළඳ ආයතනයක් හා ඕනෑම රටක ඇති වෙළඳ ආයතනයක් හා සම්බන්ධ විය හැකි වීම වෙළඳ ආයතනයක් හා සම්බන්ධ විය හැකි වීම ඊළඟ එක කාඩ්පත් මගින් කාඩ්පත් මගින් මුදල් ගෙවීමේ හැකියාව කාඩ්පත් මගින් මුදල් ගෙවීමේ හැකියාව පහසු ස්ථානයක සිට නිරීක්ෂණය කරමින් පහසු ස්ථානයක සිට නිරීක්ෂණය කරමින් බාණ්ඩ මිලදී ගත හැකි වීම නිවසටම බාණ්ඩය ලැබෙන නිසා ගමන් වියදම් කාලය යනාදිය නිවසටම බාණ්ඩය ලැබෙන නිසා ගමන් වියදම් කාලය යනාදිය ඉතුරු කරගත හැකි වීම
හරි. ඔයපද මාර්ගගත සාප්පු සවාරි වල වාසි. හරි. එකපාරක් පොතේ පේපර් එක අපි කොලාවසරදී මේක කතා කරනවා. එකපාරක් පේපර් එකේ ආනවා මාර්ගගත සාප්පු සවාරියක් කරනවා නම් එකෙනෙ මෙහෙම කියලා තියෙන ප්‍රශ්නේ නම් ඔබ ඔබගේ මාමා සමග මාර්ගගත සාප්පු සවාරි අතෑස ගන්න ඔබ මාමාට දෙන උපදෙස් මොනවාද කියලා ඔයා ඔයාගේ මාමත් එක්ක ඔන්ලයින් ෂොපින් යනවා මොනවද පුතේවා මාමාට දෙන උපදෙස් මාමත් එක්ක ඔන්ලයින් ෂොපින් යනවනම් මාමට දෙන උපදෙස් මොනවද? වයර බලන්න මාමට කියන්න මොකද? මේ භාණ්ඩය නොමිලේ එවනවද කියලා බලන්න කියලා. එහෙනම් ළමයි සමහර අය මේ ඔලෙවල් පේපර් එක ගහන්නේ. ලියලා දෙනවා මාමත් එක පාරේ දකුණු පැත්තෙන් යන්න, කායරෙන් පාරේ පනින්න ඒව ලියන්න ඕනද? ඈ? ඔය ඒව නෙමෙයි නෙමෙයි මාර්ගගත අන්තර්ජාලය හරහා සාප්පු සවාරි යන්න. උතර අපි මාමට කියනවන මේ භාණ්ඩය නොමිලේ එවනවද කියලා බලන්න. නම් බාණ්ඩේ මිල අඳුනාට වැඩක් නැහැ. සල්ලි ගත්තොත් බාණ්ඩේ එවන්නේ. නේ? ඒ වගේම තමයි මේ ආයතනයෙන් බාණ්ඩය කොච්චර විකිණිලාද? බාණ්ඩ වැඩිපුර විකිණිච්ච ආයතනයක් නම් ඒක හොඳයි. හරිද? කොච්චර බාණ්ඩ විකිණිලාද? බාණ්ඩ විකුණාට පස්සේ පුතේ යටින් දානව කමෙන්ට්ස්. දැන් ඔයාලා ওই chat එකේ type කරේ. නේ ඕනම වෙලාවක මිලදී ගන්න පුළුවන්. එමුකල් type කරලා තියෙන. messages. ඒතර පුතේ ඒ වගේ ඒක යටින් දානව කමෙන්ට්ස් අර ඔය සමාජ ජාල වෙබ් අඩේ වල දාන කමෙන්ට් අන්න ඒ වගේ. ඒතර මේ භාණ්ඩය හොඳද නැද්ද කියලා එයා කියලා ඇති. මිලදී ගත්ත අය. අනේ කමෙන්ට්ස් බලන්න. ඒතර අපිට තීරණය කරන්න පුළුවන් මේ භාණ්ඩය හොඳද නැද්ද කියලා. ඒ වගේම තමයි අදාළ ආයතනයට දෙන රේට් එකක්. තරුගාණක්. තරුගාණ වැඩි නම් අදාළ ආයතන රේට් එක වැඩි නම් හොඳයි. 100ට ගාණක් කියනවා. මෙච්චර 100ට ගාණක් හොඳයි කියලා මේක. අන්න ඒක දිහා බලන්න. ඒ ආයතනයේ රේට්ස් බලන්න. ඒව දිහා බලලා වුණ අපි භාණ්ඩ මිලදී ගැනීම කරන්න. මාමට දෙන උපදෙස් කීපයක් ඔය කිව්වේ. දැන්ට නිකන් මතක තියන් ඉන්න. ඔය අන්තර්ජාලයට ගියත් එහෙමයි. භාණ්ඩ නොමිලේ එවනවද? භාණ්ඩ කොච්චර විකිණිලා තියෙනවද? හරි. ඊට පස්සේ ගත්ත අය දාපු කමෙන්ට්ස් මොනවද? ඒ සියලු දේවල් බලලා තමයි භාණ්ඩය මිලදී ගැනීම කරන්න ඕන. හරි. ඊට පස්සේ එකෙන් අපිට එකවර මොන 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 කලර්ස් වලින්ද ගන්න පුළුවන් මේ කන්ෆර්ටබල් එක පහසුව කොච්චරද ඒවත් එයා කියලා තියෙනවා භාණ්ඩයත් එක්ක හරි අතර මතක තියා ගන්න පුතේ ওই දේවල් අන්තර්ජාලය හරහා භාණ්ඩ මිලදී ගන්නව නම් අපි තව ශේස්ත්‍රයක් ගැන කතා කරනවා ප්‍රවාහන ශේස්ත්‍රය ප්‍රවාහණයට පුතේ තොරතුරු හා සංනිවේදන තාක්ෂණය ඕනද ප්‍රවාහන ශේස්ත්‍රයට එහෙම ඕන නම් කොහොමද භාවිතා කරන්නේ ප්‍රවාහණය කරන්න එන්නම් මේ ගමනාගමනය සඳහා තොරතුරු හා සංනිවේදන තාක්ෂණය මේ පුතේ කවර උත්තරයක් දෙන්න මට ගමනාගමන කටයුතු වලට තොරතුරු හා සංනිවේදන තාක්ෂණය ඕනද ඕනද සිටියමක් සලකන්න මොකද සිටියමක් සලකන්න ආව. ගෙනුතේ මෙහෙම එකකුත් තියෙන දැන් අපිට කොළඹ යන්න ඕන නම් යන්න ඕන තැන අපි හරියට දන්නේ නැත්නම් ඉන්නේ. ඇඩ්‍රස් එක දන්නවා. යන්න ඕන මාර්ගය දන්නේ නේ. අපිට දැන් පහසුකමක් තියෙනනේ හොයාගන්න ෆෝන් එකෙන් එහෙමනේ. මොකක්ද? ෆෝන් එකෙන් එහෙම අපිට ඔක හොයාගෙන යන්න පුළුවන්. අපි ඒකට කියනවා නම Google Map. ආ Google Map එක. අතර Google Map එකේ පුතේ යන්නේ ওই GPS කියලා ක්‍රමයක්. GPS අපි GPS කියලා කියන පුතේ global positioning system දැන් අපි ගාව ෆෝන් එකක් තියෙනවා නම් අපි ඔ කොහේ හරි අතරමං කරලා දැම්මත් පුතේ අපිට පුළුවන් අපි ඉන්නේ කොහෙද කියලා හොයාගන්න ලංකාවේ සිටියමෙන් නැත්නම් ලෝක සිටියමෙන් අපි ඉන්න තැන බලා ගන්න පුළුවන් හරි ලේසියි හරිද මේ Google Map එකේ පුළුවන් නැත්නම් GPS තමයි එකෙන් පාවිච්චි කරන්නේ global positioning system කියලා එකක් GPS ඔතන එක ප්‍රවාහණයට ගොඩක් වැදගත්. ගොඩක් අය එහෙමේ ගමන් යද්දී නිවැරදි තැනටම යන්නේ පුතේ ওই GPS එක පාවිච්චි කරලා එහෙම නැත්නම් Google Map එක පාවිච්චි කරලා.
प्रवाहन शेषर अन्न ताक्षणीय भाविता का नवस्था वा ये वाके हम जब ते पार है तीनों ने यार लाइट तो आ गया पार तो लगी मुनावदे ट्रैफिक लाइट और ट्रैफिक लाइट वो ट्रैफिक लाइट क्रियात्मक करण ट्रैफिक लाइट क्रियात्मक करण अब ते पुलिस ने दारी एक किन्ना वधे इतना किन्ना वाली ये मने हरि उन्हें बाला ना को मैंने मैं पारा क्या लिखा ना को दिए हरि उन्हें बताने ताऊ पारा का संबंध है ना मटे क्या ना पैरा टे को हम तो तीर नहीं किया ला वाहन गोडाती है ना मुलिन इद्री अटे अन्न प्रमुखता वाहन पेतर गोडाती पेतर ओ हरी नाम मुलिम वाहन गोडाती पेतर प्रमुखता भाई अपेरटे ट्रैफिक लाइट पारे अद्दी अम्मल तातारी बस अद्दी किसी वाहन ट्रैफिक लाइट रतपाट पत्ला किसीम वाहन रतपाट पत्लांपते मैंने मे पेतर कोलपाट पत्न मैंने मे आटे सराटे अन्नी मैंने मे इनके नाट इसराट गमन कर दी मैंने मे वाहन इसराट गमन करना कोलपाट पत्लाती है इसराटे अन्न अरे मे आट कोलपाट पत्लाती है तरपते एक वाहन आई महलोक तत्पर दिनगे आना अब ये वाहन है कि हम कोलपाट का निवान पुल रतुपाट कराने पुलवान रतुपाट करला हारी ना एक दान ना पुलवा मैंने मैं पैदा था मैं हारी ना क्या रतुपाट कला मैंने मैं पैदा था कोलपाट दान नो तक गाल अब आप ऐराटे वेन्ने पुत्र आप ऐराटे पारिकानक का तक मैं अक्तमाए दिए काउरुवत्ते का निवेदन पत्ते नो करा नने आप ऐराटे वेन्� मे आटे अन्नपुति अवस्था तत्पर हटा कि मे आए बलो कुलपाट पत्न तत्पर हटकी पास मे आटे तत्पर हटकिन पास हरी नम दाहन निधि तत्पर दिन मगे वाहन इट पास अनेट कुलपाट दुलवा अट वाले हेम करना पेर ट्राफिक लाइट क्रियात्मक कलीन सकाशक वाहन एकता तत्पर हेटा ये कुलपाट बैठना मे पे कुलपाट बैठना तत्पर हेटा इट पश्चिता मे आल्ट कुलपाट लाइट बैठे ये तत्पर हेटा मिथना वाहन टीका तत्पर हेटे हरी वापित वाहन गुड़ाकल तत्पर हेटे बैरी विन गिया मगधि तग्गा नमत्ता विन तत्पर हेटे पस्ते या नमत्ता कुलपाट दी मेक अरे कालीन सकाशकर ये अवस्था भी वाहन प्रमाण सलकिन कराने वाहन टीक बलला मे विलावे तीरने मेघोल मेचर विलावाको मेघोल तत्पर दति किन्े अब लोक अट वल वल मेहम क्रमवेद क्रियात्मक विनम इक ने क्रियात्मक ये अवस्थावे तीयन तदपदे सलकिलट गवस्थावे तदपदे सलकिलट अरगन या तीरने कन्नवा दकुनिंद वमटे अनाट वमेन दुंटे अनाट को दिन्नोनदी उड़ट दिनाट मैं मे आयट को विलावाक दिन्नोनद या तीरने ये तीरने कराने पुती इम अवस्थावे तीन तदपदे अणु
එම අවස්ථාවේ තියෙන වාහන ප්‍රමාණය අනුව. මොකද එහෙම තීරණය කරනව නම් ඒක ගොඩක් හොඳයි. දැන් මේ පැත්තෙන් එක වාහනයයි තියෙන්නේ. අර තත්පර 10යි එතකොට දෙන්නේ. මේ පැත්තේ වාහන ගොඩක් තියෙනවා. යාට වැඩි වෙලාවක් දෙනවා. તો નિકරුනේ පාරේ අපි නතර වෙලා ඉන්න එක වලක්වා ගන්න පුළුවන්. මම ගිය අවුරුද්දේ නෙවෙයි ඉතිස්සෙල්ලා අවුරුද්දේ නේද? දැන් 2000 කියලා අලුතෙන් අවුරුදු ආව විතර. 2019 ඉස්කෝලේ ළමයි ටිකක් එක්කනවා ස්ලිට් එකට මාළඹේ. මම ස්ලිට් ආයතනයට තොරතුරු හා sannivedana තාක්ෂණ වැඩමුළුවකට. උතර ගියාම පුතේ එතන අපි අපේ ස්කෝල් ළමයින්ට තව ඉස්කෝල ගොඩාක් ඇවිල්ලා හිටියා. ඒ ළමයි හැමෝටම කොළයක් දෙනවා ප්‍රශ්නයක්. උතර අපේ ස්කෝල්ට ලැබිලා තිබුණු ප්‍රශ්නේ තමයි තව ඉස්කෝල කීපයකට මේක ලැබිලා තිබුණා. පාසල පටන් ගැනීමේ වෙලාවේදී මාර්ගයේ රතවාහන තදබදය ගොඩක් කියලා. ඉස්කෝලේ පටන් ගනිද්දී සහ අවසන් වෙද්දී මාර්ගයේ රතවාහන තදබදය ගොඩක් වැඩි. මේක වළක්වා ගන්න ඔබට කළ හැකි යෝජනාවන් මොනවද? යෝජනාවන් කියන්නේ තොරතුරු හා sannivedana තාක්ෂණයෙන්. මොනවද අපිට කරන්න පුළුවන් යෝජනා? ඒ ළමයි උත්තර දුන්නා. අනිත් ළමයි එක එක උත්තර දුන්නා. ලෝක රටවල් වල භාවිතා කරන ක්‍රමවේද හරි උත්තර දුන්නට කමන්නේ. පුතේ දැන් පාසල පටන් ගනිද්දී රතවාහන තදබදය ගොඩක් වැඩි. ඔයාලා ඒක දන්නවනේ. ඉස්කෝලේ යන කාල නම් ඉස්කෝලේට දේම යන්න ඕන නැත්නම් පාරේ වාහනේ ඉර වෙලා යන වෙලාව වැඩි වෙලාවක් ගත වෙවි. උතර මේක වළක්ව ගන්න මොනවද කරන්න පුළුවන්? මෙතනින් ළමයා මට යෝජනාවක් කරන්නකෝ. එක ටයිප් කරන්න හරි පුළුවන්. පාසල පටන් ගනිද්දී සහ ඇරෙන වෙලාවට ඉස්කෝලේ යනකොට එනකොට මාර්ග තදබදය ගොඩක් වැඩි. මේක වළක්ව ගන්න මොකද කරන්න පුළුවන්? කාගේවත් ගාව යෝජනාවක් නැද්ද? මම පොඩි යෝජනාවක් දෙයක් කියන්නම්. උන අපේ තම් පුතේ ඉස්කෝලේ තියෙන්නේ මෙන්න මෙතන. මෙන්න ඉස්කෝලේ. හරි මෙන්න මෙතන. ත්‍රි ඉස්කෝලේ උතර නම් තියෙන්නේ පුතේ. මොකද මේ පැත්තෙන් නම් මෙතන ඉස්කෝලේ ගාවට යනවනේ වාහන. උදේට අපි දැන් මෙන්න මෙතන කියලා ඉස්කෝලේ තියෙන්නේ. හරි. උදේට දැන් පුතේ ඉස්කෝලේ ගාවට එන වාහන තමයි වැඩි. නේ? ඒක නිසා ලෝක රටවල් මේක කරනවා. මොකද පාර පුතේ හරි මැදින් දෙකට බෙදලා තියෙන්නේ. එහෙම බෙදන්නේ සාමාන්‍ය දෙන්නේ මේ බෙදපු ඉර කියලා හිතන්නකෝ. බෙදපිර. උදේට ඉස්කෝලේ ගාවට එන වාහන නම් වැඩි. අපි මේ පාරේ තියෙන ඉර මෙන්න මෙහෙම වැඩි කරනවා. ඉස්කෝලේ ගාවට එන්න වැඩි අවස්ථාවක් දෙනවා. ලෝක රටවල් වල පුතේ එහෙම ක්‍රමවේද කරනවා. මැද තින්තෙන් ඇඳපු ඉර නෙවෙයි හොඳේ. තින්තෙන් ඇඳපු ඉර මාරු කරන්න බෑනේ. මැද පුතේ අර මොනව හරි යකඩ වැටක් වගේ ගහලා තියෙනවනම් එමුනම් අර කෝන්ස් කීපයක් තියලා තියෙනවනම් අන්න ඒව ටික මේ උදේට මෙතනට මාරු කරනවා. එතන මෙතනට එන්න ලොකු පාරක් තියෙනවා. ඉස්කෝලේ ගාවට එන්න යන්න තියෙන චූටි පාරක්. ඉස්කෝලේ ගාවින් ඒවල කොහොම හරි ආගනී. හැබැයි එන්න ළමයින්ට ඉස්කෝලේට එන්න නෙවෙයි මන්ට පාර පලව කරනවා. ඔයාලා ඉන්ටර්නෙට් එකේ සර්ච් කරලා බලුවොත් එහෙම ලෝක රටවල් එහෙම කරනවා. හරි ඒක ඉලෙක්ට්‍රොනික ක්‍රමවේදයක් භාවිතා කරන්නේ පාරේ යාම යා ගමන් කරන්න. හවසට ඉස්කෝලේ ගාවින් නම් යන්න ඕනේ. යන අයට දැන් මෙතන මේ පැත්ත යන අයට පාර පලව කරනවා. මෙතනින් එහාටත් එහෙමයි. මේ පාර පාර පලව කරනවා. ඒ කියන්නේ මෙතනින් එහාටත් මේ විදිහට පාර පලව කරන්න පුළුවන්. පළලයි මේකේ මේ ටික පළලයි අනිත් ටික හීනි. එන අය හීනි. යන අයට පළලට තියෙනවා. මේ පැත්තනොත් එහෙමයි. ඉස්කෝලේ ගාවට එන අයට හීනි. යන අයට පළලට තියෙනවා. කොහොම මේ වපුතේ ලෝක රටවල් ගන්නවා. ඔයාලා තාක්ෂණය භාවිතා කරලා තමයි පාර පළල කිරීම කුඩා කිරීම කරන්නේ. ඒ වගේම තමයි අපිට ඕනනම් මෙතනින් ලොකු බෝඩ් එකක් ගන්න පුළුවන්. අර අධිවේගී මාර්ගයේ ඔටෝමැටිකලි වැටෙනව වහින වෙලාවට ඒගොල්ලෝ කියනවා මෙන්න 60 කිලෝමීටර 60 අඩු කරන්න වේගය. මාර්ගය ලස්සන සුළුයි කිය. හැම බෝඩ් එකකම වැටෙනවා. මෙතනත් උදේට බෝඩ් එකක් ගන්න පුළුවන් මෙතන උඩින්.
පාරයක් මැද නෙවෙයි දාන්නේ උඩින් එල්ලලා බෝඩ් එකක් දාලා තියෙනවා දිගටම ඩිජිටල් එකක් ඉස්කෝලේ වෙලාවට වැටෙනවා ඉදිරියේ පාසලක් තියෙනවා විකල්ප මාර්ග භාවිතා කරන්න කියලා මාර්ග තදබදයේ වැඩි විකල්ප මාර්ග භාවිතා කරන්න අපි Google Map එකේ නම් යද්දි පෙන්නනවා රතු පාටින් පාරවල් ඒවයි තදබදයේ වැඩි ඒත් අපිට පුළුවන් විකල්ප මාර්ගයක් පාවිච්චි කරන්න ඒත් මෙතන ලොකු බෝඩ් එකක් දාලා තිබුණා ඩිජිටල් එකක් ඔන්ලයින් අර වැටෙන එකක් ඒ අවස්ථාවේ අකුරු වලින් අපි ඒක කියන්න පුළුවන් වෙන විකල්ප මාර්ග භාවිතා කරන්න කියලා කිසි ගැටලුවකින් තොරව හරිද පුතේ තොර මේ ඔව් පාර පාල කරනවා ඔව් වාහන භාවිතය අවම කරන්නත් පුළුවන් පුතේ වාහන භාවිතය අවම කරනවා කියලා කියන්නේ අපි සමහර ලාවට කියනවා ඉස්කෝලේ තියෙන මේ කෙට්ටුව නම් මෙන්න මේ හරියෙන් කියනවා මෙතනින් එහාට මෙතනින් වාහන පාක් කරලා පයින් යන්න ඕන ළමයි ජපානේ කරන්නේ එහෙමයි කිලෝමීටරයක් ඇතුළත ළමයි තමයි සාමාන්‍යයෙන් පාසලට ගන්නෙ හැම ළමයම පයින් ඉස්කෝලට එන්න ඕන හරි වාහන නැහැ ඉස්කෝලේ යවට ඇයි ඉස්කෝල වලට ගන්න පුතේ ළඟම ඉන්න අය කියලා නේ කියන්නේ නේ ඒතර පයින් එන්න පුළුවන් වාහන වලින් එන්න ඕනේ නැහැ හරි ඒතර මේ කිලෝමීටරයක් එහා ඉන්න ඕන වාහන නැවැත්තුව පයින් එන්න ඕන ළමයි එහෙම කරා නම් හරි. උතර සෞඛ්‍ය ගැටලුත් මග හැරෙනවා. ඒ හොඳ එක්සයිස් එකක් නේ. හරිද? කිලෝමීටරයක් පයින් යන්න ඕන හැමෝම. එහෙම ක්‍රමවේද භාවිතා කරන්න පුළුවන්. උතර මේ කියවපුතේ මේ තොරතුරු ආසන්න වේදන තාක්ෂණ ක්‍රම වේදයක්ම නෙවෙයි අරක කිලෝමීටරයක් ඇහින් වාහන නවත්තලා පයින් යන එක. හැබැයි මාර්ගය පළල් ගන්න එක, උංග ට්‍රැෆික් ලයිට් සිස්ටම් එක, ඒවා අපි කියනවා තොරතුරු ආසන්න වේදන තාක්ෂණික ක්‍රම. මම ඔයාලට පෙන්වන්නම් පුතේ ලෝකේ රටවල් භාවිතා කරන ට්‍රැෆික් ලයිට් ක්‍රමයක් මේක හදපු එකක් ඒ කියන්නේ හදපු එකක් කියලා කියන්නේ ග්‍රැෆික් එකක් පුතේ මේක ඇත්තටම හැබැයි ක්‍රියාත්මක වෙන සිස්ටම් එකක් හරි බලමු අපි මේක බලන්න පුතේ වීඩියෝ එක පේන්නේ නැත්නම් මට කියන්න එකක් ගාලා මොන දැන් මම වීඩියෝ එක ප්ලේ කරා පුතේ is one of the most significant problems in cities rapidly growing due to increased population and urbanization rates. As a consequence, stress emerging due to air and noise pollution and fuel consumption makes city life more difficult. ISPAC, aiming to minimize these negative effects of traffic jams towards the environment and people, brought a new perspective. ඔයාලට පේනවනේ පුතේ මේ රතු පාට රවුම් ටිකක් තියෙනවා පාරේ නේ? ඔතන මේ රවුම් වලින් කරන්නේ පුතේ ඒකෙන් කිරණයක් එයා යොමු කරනවා. මෙතනින් යන වාහන ටික එයා කවුන්ට් කරනවා, ගණන් කරනවා. වාහන කීයක් මෙතනින් ඉස්සරහට යනවද? බලන්න ඒක කවුන්ට් කරනවා. Traffic management by courtesy of ATAC which it has developed. Via ඒක කවුන්ට් කරලා පුතේ මෙන්න මෙතන තියෙනවා පරිගණකයක්. මේ පරිගණකයට කියලා තියෙන දැන් මේ ට්‍රැෆික් ලයිට් එක ගාව තියෙන පරිගණකයට කියලා තියෙන ඔයා ගාව කොච්චර වාහන ප්‍රමාණයක් තියෙනවද? අර ඉස්සරහා තිබුණ එකේ කවුන්ට් කරලා තියෙන වාහන ගාන මෙතන තියෙන. උතර මේ ට්‍රැෆික් ලයිට් එකෙන් මෙතන තියෙන පරිගණකයට විස්තර ලබා දෙනවා. කවුන්ට් කරලා ඉවර වෙලා. මං ඊළාට කියන්න ඉස්සරහා. The number of vehicles in junctions is perceived by courtesy of the magnetic sensors placed at junctions. Magnetic sensors perceiving the number of vehicles send this data to traffic signal controllers located at the junction via signals. The traffic signal controller, receiving the number of vehicles information incoming from the sensors, instantly sends the information to the fully adaptive traffic management system. මෙතන තියෙන පුතේ traffic management system එක. එයා මේ ප්‍රධාන පාලක මැදිරියට මේ සියලු විස්තර ටික දෙනවා. මෙතනින් ගන්න විස්තර ටික ප්‍රධාන පාලක මැදිරියට දුන්නා. මෙතන විතරක් නෙවෙයි පුතේ මේ වගේ අහ තුම්මන් හදි හතරමන් හදි ඔය තියෙනවනේ ජංක්ෂන්ස් ඒ ජංක්ෂන් හැම එකෙන්ම
දෙන විස්තර මේ වගේ ප්‍රධාන මධ්‍යස්ථානයට දෙනවා. දැන් ප්‍රධාන මධ්‍යස්ථානයෙන් බලනවා වාහන ටික ගණන් කළා නැත්නම් මේක දෙන්නේ. ප්‍රධාන මධ්‍යස්ථානය බලනවා වැඩිම වාහන ප්‍රමාණයක් තියෙන මොන පැත්තේද? ඔක්කොම පැති වලින් එන තොරතුරු ටික විශ්ලේෂණය කරලා බලලා එයා කියනවා වැඩි වෙලාවක් ලබා දෙනෝනේ කාටද කියලා. ඒතර මේකෙදි පුතේ එම අවස්ථාවේ තියෙන තදපදිය ගැන සැලකිල්ලට අරගෙන තමයි ප්‍රතිඵල ලබා දෙන්නේ. ට්‍රැෆික් ලයිට් ක්‍රියාත්මක කරවන්නේ. බලන්න. Located at the traffic control center. The fully adaptive traffic management system software, receiving the traffic density information at all junctions, generates suitable signalization times for all junctions through using real-time optimization methods, and sends back the information to traffic signal controllers. By this means, the waiting time at junctions with high vehicle density is reduced. By courtesy of the fully adaptive traffic management systems developed by ISPAC, less waiting time in the traffic. Shorter travel times, less fuel consumption. මේ දින පුතේ ප්‍රධාන මධ්‍යස්ථානය එක මැදක මැදකම වෙන්න ඕනේ. කොහේ හරි පිටවලා තියෙනවා. උතර එම් පිටවම පුතේ මෙතනින් වාහන දැන් මෙතනින් වාහන යන්න දුන්නොත් එහම යා මෙතනිනුත් යන්න දෙනවා. එම් මම මවුස් එක වලට පේනවා ඇති සමහරට. එක ජන්ක්ෂන් එකකින් ට්‍රැෆික් ලයිට් කොළපාට දැම්මම ඉදිරිය කියන රතු පාට දාන්නේ නැහැ. ඒකෙත් කොළපාට දාලා ඒ ඔක්කොටම යන්න දෙනවා. නෑ මොකද මෙතනින් එන අය අනිත් පාරදි හිර වෙයි. එහෙම නෑ මේ එක තැනකින් නේ පුතේ පාලනය කරන්නේ. සියල්ල පරිගණකවල ඒක නිසා මුළු මේ මාර්ග කීපයම පිළිබඳව සැලකිල්ලට අරගෙන තමයි ප්‍රති අර ට්‍රැෆික් ලයිට් ක්‍රියාත්මක කරවන්නේ. නැත්නම් අපි එක තැනකින් කොළපාට වැටෙනවා අනිත් තැනින් වැටෙන්නේ රතුපාට. උතර මෙතනින් යන වාහන ටික තව තැනකට අක් ගාලා හිර වෙනවා. අපි කරන්නේ ඒගොල්ලන්ට යන්න අවස්ථාව දෙනවා මේකෙදි. මේ සිස්ටම් එකෙදි පුළුවන් තරම් ඉක්මනට ඒගොල්ලෝ මේ තදබදය තියෙන ඒරියා එකෙන් ඉවත් කරන්න හදන. ප්‍රදේශයෙන් ඉවත් කරන්න හදන. උතර මේක තැනකින් නම් පාලනය කිරීම හරි වාසිදායකයි. මේක මිනිස්සුන්ට තනි කර පාලනය කරන්න බෑ. මේ පාලනය කරන්නේ පරිගණකගත පද්ධතියකි. Less spending for spare parts and a cleaner environment. හරිද පුතේ ඔය කිව්වේ ඔය මාර්ග සංඥා හඳුනුම් ක්‍රම. කියන්නේ sorry මේ ට්‍රැෆික් ලයිට් නැත්නම් අපි කියන මාර්ග සංඥා පාලනය කිරීම සම්බන්ධයෙන් විස්තර. ඒතර මාර්ග සංඥා පාලනය කිරීම සඳහා ඔය ක්‍රමවේදය භාවිත කරන පරිගණකගත තාක්ෂණය. ඊට අමතරව පුතේ අද කාලේ තියෙනවා අර ස්වයංක්‍රීයව ක්‍රියාත්මක වන වාහන. ඒ කියන්නේ අපිට ස්වයංක්‍රීයව ක්‍රියාත්මක කරගෙන යන්න පුළුවන් Google සමාගම එහෙම වාහනයක් නිෂ්පාදනය කරලා තියෙනවා පුතේ. ඒගොල්ලෝ කිලෝමීටර් 65000ක් ඩ්‍රයිවර් කෙනෙක් නැතුව වාහනය ග්‍රීන් කරනවා. කිලෝමීටර් 65000ක් ගිහිල්ලා තියෙන ඩ්‍රයිවර් කෙනෙක් නැතුව වාහනේ ඇතුලේ හතර දෙනෙක් ඉන්නවා. කවුරුහරි ඩ්‍රයිව් කරන්නේ නැහැ. වාඩි වෙලා ඉන්න උනික. ඒතර සාමාන්‍ය මිනිස්සු යන මාර්ගයේ කිලෝමීටර් 65000ක් ගිහිල්ලා තියෙන කිසිම ඇක්සිඩන්ට් එකක් නැතුව. කවුරුහරි කෙනෙක් ඇවිල්ලා ඕන කමින් වගේ හැප්පුවොත් කරන්න දෙයක් නැහැ. මොකද වාහනේ සෙන්සර්ස් තියෙනවා වටේම සංවේදක. එයා ගහන්නට පාලනය කරගෙන යනවා. මේ තියෙන පුතේ ඒ වගේ ක්‍රමවේදයක් එක ආකාරයක. ගොඩක් බලන්න මේ වීඩියෝ එක. Almost everyone has had this experience. You want to change the lane. You indicate, you look into the rear mirrors. You turn your head, the lane seems to be free, and you start to do the lane change maneuver. All of a sudden, another vehicle emerges, virtually out of the blue. In the last moment, you manage to avoid a collision, thanks to quick counter steering. However, this is unfortunately not always the case. To completely avoid these situations, the new Ford C-Max features a blind spot information system. It indicates to the driver at a lane change whether or not there's a vehicle in the blind spot. The system warns the driver by a yellow light in the side mirror. That is not the only new driver assistance system on the C-Max. There is also a speed limiter, which prevents the driver from exceeding the speed limit involuntarily. The selected maximum speed can be set with a switch at the steering wheel. The set value appears in the cluster display. When the chosen speed has been reached, further acceleration has no effect. Limited the speed afterwards, the limiter provides two big advantages.
could prevent an accident in a lane change situation. Compared with earlier generations, this system also operates at very low speeds. The Active Park Assist is another Ford assistance system which helps to reduce driving stress. At speeds below 30 km per hour, a sensor in the front bumper dynamically measures the distances between the parked cars. The driver can activate the semi-automatic parallel parking before, while, or after passing a parking spot. When he has chosen a parking space and stopped the car, the system calculates the required steering maneuvers based on the measurements. Now the driver only needs to accelerate, shift, and brake. The steering angle will be executed by his parking assistant system. The parking sensors audibly inform the driver whenever a parking maneuver is completed. The display in the middle console provides the required instructions. For example, whether the driver has to go into reverse or shift into first gear. With the semi-automatic parallel parking, even very tiny parking spots, with only 1.2 times the vehicle length available, are no longer a challenge because the system enables various consecutive steering maneuvers. Ford Driver Assistant Systems. For reaching your destination with reduced stress and increased comfort. ඒ කියන්නේ driver assistance system එක. ඒ කියන්නේ අපිට උදව් කරනවා වාහනේ පාක් කරගන්න අර sensor එකකින් එයා බලනවා පාක් කරන්න දුර ඇතිද කියලා. සාමාන්‍ය අපිට පාක් කරගන්න බැරි ඉඩක එයා පොඩි ඉඩක පාක් කරලා පෙන්නනවා. හරිද? ඒ වගේම තමයි එයාට වාහනේ පුතේ accelerate කරලා 50 km 100ට දිව්වම ඒ ගන්නට මෙයාට පාක් ගේන යන්න පුළුවන්. අපි කකුල ගන්න පුළුවන් accelerator එකකින් එයා දිගටම එකම වේගයකින් වාහනේ අරගෙන යනවා. එවගේම සෙන්සර්ස් තියෙන පුතේ දැන් අර සයිඩ් මිරර්ස් වල තියෙන සෙන්සර්ස් සමහර වාහන වල තියෙන සයිඩ් මිරර් එකේ වීදුරුවක් නැහැ. ඒකේ තියෙන පුතේ කැමර එකක්. කැමරකින් අපිට ඉස්සරහා පෙන්නනවා වාහනේ ඇතුලේ පෙන්නනවා එළිය මොනවද තියෙන්නේ කියලා. කැමර දෙකකින් දෙපැත්තේ. උතර ඒ වගේ ක්‍රමවේද භාවිතා කරනවා මේ ප්‍රවාහන ශාස්ත්‍රයට. ඒ වගේම තමයි පුතේ දැන් සමහර වාහන අංගන, ඒ කියන්නේ රටව වාහන නවත්තන තැන්. ඔය පාක් කරන තැන් කියලා කියන්නේ පාකින් වාහන පාක් වල තියෙන ප්‍රති දැන් අපි තුම අපේ ඉස්කෝලේ නම් අවුරුද්දේ මුල සාමාන්‍යයෙන් ගන්නවා ඉස්කෝලේට ඔයා එන වාහනේ නම්බර් එක මොකද්ද කියලා. අපි බයිසිකල් එකේ අරන් එන බයිසිකල් එකේ නම්බර් එක. අතන මොනවාරි අවස්ථාවකදී යාර චෙක් කරන්න පුළුවන්. අපි ඉස්කෝලේට එද්දී බලන්න පුළුවන් ඒගොල්ලන්ගේ ලිස්ට් එකේ මේ නම්බර් එක තියෙද? එහෙම නැති වාහන වලට එන්න දෙන්නේ නැහැ. ඉස්කෝලේ ඇතුළට. අතන ඕක පුතේ පරිගණක වලින් කරන ක්‍රමයක් තියෙනවා. පරිගණකයකට වාහන වල නම්බර්ස් ටික ඔක්කොම දාලා තියෙන්නේ කරන්නේ කැමර එකකින් වාහනේ නම්බර් එක කියවනවා ඔය CCTV කැමරා තියෙන පුතේ වාහන වල නම්බර්ස් කියවන්න පුළුවන් කැමරයකින් වාහනේ නම්බර් එක කියවලා එයා බලනවා පරිගණකයේ තියෙන නම්බර්ස් ටිකත් එක්ක මේක හරිද පරිගණකයේ තියෙන නම්බර්ස් ටිකත් එක්ක පුතේ මේක හරිනම් හරිද එහෙනම් හරිනම් අනේ යා කියනවා වාහනේ ඇතුළට එන්න දෙන්න පුළුවන් ගේට් එක අරින්නේ එහෙමනම් එහෙම නැත්නම් මෙයා ගේට් එක අරින්නේ නැහැ. ඔතනදි මේවා කියනවා අර ස්වයංක්‍රීයව ක්‍රියාත්මක වන රථ වාහන අංගන. මේක තාක්ෂණයේ භාවිතා කරන්නේ. ඒ වගේම අපේ රටේ තියෙන අධිවේගී මාර්ගයේ දැන් අපි වේග high speed ගියොත් එහෙම 50 km 100ට වඩා ගියොත් එහෙම අපි කිව්වොත් නෑ අපි ගියේ නෑ කියලා. ඒගොල්ලෝ CCTV කැමරා වලින් පෙන්නනවා මෙන්න ඔයා එන වේගය කියලා. හරිද? මොකද සමහර තැන් තියෙනවා හැමතැනම නෙවෙයි. CCTV කැමරා හරහා රෙකෝඩ් වෙන්නේ. අතර ඒගොල්ලන්ට පෙන්눔 කරන්න පුළුවන් CCTV කැමරා වලින් මෙන්න ඔයා එන ස්පීඩ් එක මෙච්චර වේගයකින් තමයි මේ හරි ඔයා එන්නේ කියලා. හරි. උතර අපිට කියන්න බෑ නෑ නෑ අපි ආවේ නෑ එහෙම කියලා. අපිට සිද්ධ වෙනවා එයා කියන දේ පිළිගන්න. ඉතින් මේ තොරතුරු හා සංනිවේදන තාක්ෂණය ප්‍රවාහන ශාස්ත්‍රයට භාවිතා කරන ආකාර කීපයක් කිව්වේ. එකක් තමයි අපතේ අපිට CCTV කැමරා භාවිතා කරන්න පුළුවන් ආරක්ෂාවට වගේම රථ වාහන වැරදි අවම කරන්න. ආරක්ෂාවටත් ඒක හොඳයි. ඒ වගේම අර ස්වයංක්‍රීයව ක්‍රියාත්මක වන රථ වාහන අංගන තියෙනවා. මේ GPS ක්‍රමවේද තියෙනවා. GPS Global Positioning System. අපි ඉන්න තැන අපිට යන්න ඕනේ කොහෙටද? මේ සියලු දේවල් තීරණය කරන්න පුළුවන් GPS භාවිතා කරලා. Global Positioning System එකක් භාවිතා කරලා. හරි. ওই විදිහ ක්‍රමවේද තියෙනවා අපිට තොරතුරු හා සංනිවේදන තාක්ෂණය ප්‍රවාහන ශාස්ත්‍රයට භාවිතා කරන විදිය. අපි ටියුට් එකේ හැම කීපයක් මම සඳහන් කරලා තියෙනවා
මෙන්න මේ විදිහට ඔය විදුලි සංඥා ලාම්පු ඒ කියන්නේ ට්‍රැෆික් ලයිට් පියව පරිපතර රූපවාහිනී කැමරා ඔය හැඳුනුම් සංකේත ක්‍රම කියලා අපි පොඩි කරුණු කීපයක් ලියමු පුතේ ඔතන යටින් මේ ගමනාගමනය සඳහා තොරතුරු හා sannivedana තාක්ෂණය එතන යටින් ලියමු ගමනාගමනය සඳහා තොරතුරු හා sannivedana තාක්ෂණය කියලා ලියන්න ගැටලුවක් තියෙන නම් පුතේ මගෙන් අහන්න ඔයාලා කතා කරමින් මාත් එක්ක කතා කරන්නට තමයි මම කැමති වැඩිපුර उदार मुकुत लियान ने पाओ के हरे लियान पते पाले नहीं है का वाहन तादाबादे अवम किरी मटर सहा अवम किरी मटर सहा नीति विरोधी क्रियावान निरीक्षणेय करगनीमट CCTV कैमरा बाविता करें इलंगे का गमन कलेतु मार्गय गमन कलेतु मार्गय सहा तमन डेनट सिटने स्थाने तमन डेनट सिटने स्थाने हदुना गनीमट तमन डेनर्सिने स्थाने हदुना गनीमट GPS कैपिटल लियान पुते ग्लोबल पोजिशनिंग सिस्टम एमत लिया करना GPS ग्लोबल पोजिशनिंग सिस्टम GPS बाविता कलह की वीम सब दिलने वह बताए सिग्नल बोला क्या तो वह कहते मंगाए क्या ना गमन कले तो गमन मार्ग यहाँ तमन डेनर्ट सिटने स्थाने हाँ दुना क्या नहीं मटे तमन डेनर्ट सिटने स्थाने हाँ दुना क्या नहीं मटे GPS ग्लोबल पोजिशनिंग सिस्टम GPS बाविता कलह की वीम ग्लोबल पोजिशनिंग सिस्टम बाविता कलह की वीम इलंगे का स्वयंक्रियव क्रियात्मकवन मार्ग आलोक संज्ञा मार्ग आलोक संज्ञा मार्ग हेस सॉरी वाहन हेसरवीमट
වාහන හැසිරවීමට භාවිතා කළ හැකි වීම වාහන හැසිරවීමට භාවිතා කළ හැකි වීම वाहन तदपदे विरोधी क्रियाम करोधी क्रिया निरीक्षण सीसीटीवी कैमरा भाविता कला की වාහන තදබදය අවම කිරීමට සහ නීති විරෝධී ක්‍රියාවන් නිරීක්ෂණය කර ගැනීමට CCTV කැමරා භාවිතා කර. හරි. වාහන තදබදය අවම කිරීමට සහ නීති විරෝධී ක්‍රියා නිරීක්ෂණය කිරීමට CCTV කැමරා භාවිතා කළ හැකි වීම. හරිද ලක්ෂි? හරි සර්. ඊළඟ එක ලියමු. වාහන නැවැත්වීමේ वाहन नवत्वी में इस्तान वलट वाहन नवत्वी में इस्तान वलट पीवीसी में संधा वाहन नवत्वी में इस्तान वलट पीवीसी में संधा इस तक पीवीसी में संधा स्वयंक्रियव परीक्षा करण स्वयंक्रियव परीक्षा करण हेंदनुम संकेत क्रम स्वयंक्रियव परीक्षा करण हेंदनुम संकेत क्रम बावितय හැඳුනුම් සංකේත ක්‍රම භාවිතය इलंग अभी कथाकराने विनोद तुरतुहा सन्नताक्षण यदे विनोदास्वादे विनोदास्वादे तुरतुहा सन्नताक्षण विनोदास्वादे තොරතුරුහා sannivedana taakshanaya කොහොමද භාවිතා කරන්න කියන එක පිළිබඳව තමයි අපි කතා කරන්නේ. දැන් ඔයාලා නම් මෙතන ඉන්න දූල පුතාලා තොරතුරුහා sannivedana taakshanaya භාවිතා කරනවනේ විනෝදය සඳහා. එහෙම පාවිච්චි කරනවද? නැත්නම් මෙතන ඉන්න ළමයි පරිගණක ජංගම දුරකථන භාවිතා කරන්නේ මොකටද? ආ කියලා. මොකටද? තොරතුරුහා sannivedana taakshanaya භාවිතා කරන්නේ අකිල ඔයා පරිගණකයක් ජංගම දුරකථනයක් තිබුණත් මොකද කරන්නේ ඒකේ අමින්දි ඔව් ගේම් ප්ලේ කරන්න ගොඩක් අය එකනේ කරන්නේ ෆෝන් එකක් දුනොත් ඕක බොබ ඉන්නවා ගේම් ප්ලේ කර කර තව මොනවද කරන්නේ දැන් ගේම් ප්ලේ කරනවා කියන්නේ විනෝදය සඳහා කරන දෙයක් හැබැයි ඒක කරාට කමක් නැහැ අරගල ගොඩක් වැඩ කළා මහන්සි වෙලා කෙටි විවේකයක් ලබා ගන්න. මම මේ දවස්වල ගේම් ප්ලේ කරන්න එපා. මොකද ඔයගොල්ලෝ පුතේ වැඩිපුරම බලන් ඉන්නේ මේ ස්ක්‍රීන් එකක් දිහා. වැඩිපුර මේ දවස්වල.
ස්ක්‍රීන්යක්ඥා වැඩිපුර බලංගිඳලා ඔයාට හම්බෙන විවේකේ ඔයා තවත් ස්ක්‍රීන්යක්ඥා බලංගිඳනවනම් ඔයාගේ ඇස් වලට ලොකු බලපෑමක් වේවි. සා වැඩිපුර ගේම් ප්ලේ කරන්න ස්ක්‍රීන්ස් දිහා බලාගෙන ඉන්න එපා වෙන. අර එළියට බහැලා ගේම් එකක් ප්ලේ කරද්දී කමන්නේ. දුර බහැර ගිහිල්ලා නෙවෙයි. ඒවල් කෙට්ටුවම ඕන්න. නේ? කියන්නේ ළමයි එක්ක එකතු වෙලා එහෙමයක් කරනවා නම් වැඩිය හොඳයි. හරි. දැන් ගේම් ප්ලේ කරනට අමතරව විනෝදය සඳහා කොහොමද මේව පාවිච්චි කරන්නේ? තව මොකටද? ඕ සින්දුවක් බලන්න සින්දුවක් අහන්න. දැන් කාලේ වැඩිපුර සින්දු දින අහනට වඩා බලන්නනේ වීඩියෝස් එක්ක. ද සින්දුවක් අහන්න බලන්න අපිට පුළුවන් විවේක කාලයකදී ඒක භාවිතය ඒක හොඳ දෙයක්. හොඳ සින්දුවක් නම් නේ මේ හොඳයි. දැන් හොඳ ඒවයි නැති ඒවයි කියලා දෙකක් තියෙනවනේ. සහ හොඳ සින්දු තමන්ට ගැළපෙන සින්දු තෝරගෙන බලන්න එක කිසි ගැටලුවක් නෑ. හරි විනෝදය සඳහා අපි එහෙම කරන YouTube එකේ හරි එහෙමනේ සින්දු ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. තව මොනවද? තව උත්තර දෙන්න ඕනේ. දැන් ළමයෙක් දෙන්නෙක් මට උත්තර දෙනවා. ආ සෝෂල් මීඩියා වලටනේ. ඔයාලා සෝෂල් මීඩියා පාවිච්චි කරනවද? දැන් මෙතන සෝෂල් මීඩියා නෙට්වර්ක්ස් යූස් කරනවා ඉන්නවද? හිටියට කමන්නේ. ගැටලුවක් ඇති නොවෙන්න මේක භාවිතා කරන්න ඕනේ. දැන් සමාජ ජාල වෙබ් අඩවි භාවිතා කරන එක පුතේ ඒක වැරද්දක් නෑ කිසිම. හරි මේක භාවිතා කරන නිවැරදි ක්‍රමවේදයට. ඒතර අපේ විවේක කාලයට අපේ සමාජ ජාල වෙබ් අඩවි යාළුවෝ එක්ක දුර බැහැරින නෑදෑයෝ එක්ක කතා බහ කරන්න පින්තූර වුව මාරු කරගන්න මේ සමාජ ජාල වෙබ් අඩවි භාවිතා කරන්න පුළුවන්. ඔව්. අමතර දැනුමට වීඩියෝස් බලන්න දැන් ඕනතරම් ලංකාවේ තියෙන YouTube channels අපිට තාක්ෂණය ගැන ඉගෙන ගන්න පුළුවන්. උතර එහෙම වීඩියෝස් බලන්න පුළුවන්. ෆිල්ම් බලන්න නේ. හොඳ ෆිල්ම් එකක් එහෙම බලුවට කමන්නේ. උතර මේ අපි විනෝදය සඳහා කරන දේවල්. උතර අපි ෆිල්ම්ස් බලනවා, වීඩියෝස් බලනවා, සමාජ ජාල වෙබ් අඩවි පරිහරණය කරනවා, ගේම් ප්ලේ කරනවා නේ. ඔය ආකාරයේ විවිධ ක්‍රියාකාරකම් වල නිරත වෙනවා. තොරතුරු හා සංනිවේදන තාක්ෂණය භාවිතා කරලා. ඒකම සමහර ළමයි නේ ෆොටෝ ගහලා ඔක කම්පියුටර් එකට දානවා, ෆොටෝ එඩිට් කරනවා. මේ ෆොටෝ එඩිට් කරන්න ඕනේ පුතේ කාටවත් හානියක් නොවෙන්න. ඒතර මේ දේවල් කරන අපි විනෝදය සඳහා. තව පොත් කියවනවා. දැන් ඔයාලගේ පුතේ සිලබස් එක ගත්තම අක අන්තර්ජාලයේ තියෙනවනේ. දැන් මෙතන අච්චුපත හම්බෙච්ච නැති කවුරු හරි ඉන්නවනම් ඔයාලට පුළුවන් අන්තර්ජාලයට ගිහිල්ලා ඔය පොත පරිහරණය කරන්න. කාට හරි පොත හම්බුනේ නැත්නම් අන්තර්ජාලයෙන් ඔය පොත ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. දැන් පුතේ මේක පේනවනේ නේ මේ තොරතුරු හා සංනිවේදන තාක්ෂණය වලගේ පොත මේ තියෙන්නේ. පුතේ මේ පොතේ අපි දැන් ඉන්නේ මෙන්න මෙතන. හරිද? අතන මේ ඊ-බුක් එකක් පුතේ දැන් මේක. මේ පොත මේ අන්තර්ජාලය හරහා කියවන්න පුළුවන් නේ. අපිට බලන්න ඊ-බුක් එකක්. මේ තියෙන අන්තර්ජාලයට සම්බන්ධ වී ඊ පොත්පත් කියවීම. විද්‍යුත් පොත්පත් අපිට බලන්න පුළුවන්. දැන් මේ තව පාඩමේ පුතේ අපිට හරි පොඩ්ඩයි තියෙන්නේ. මෙන්න. ඔන්න ඔය ටික. ඔච්චරයි. පොඩ්ඩයි කියන්නේ මේ මේ තියෙන මේ වගුවේ මහ ලොකු දේවල් අපි මතක තියා ගන්න ඕනේ නැහැ. මං වොමනාම දේවල් ටික කියන්න. તો ලබන් සතිය අපි පන්තිය කරාම දැන් මෙන්න මෙතන ඉන්නේ 25 පිටුවේ 29 30 පිටුව වෙනකොට ඉවරයි පාඩම. පිටු පහක ලොකු දෙයක් නෙවෙයි තියෙන්නේ. ඊට පස්සේ අපිට අන්තර්ජාලයට සම්බන්ධ වෙලා මේ විනෝදය සඳහා කරන්න පුළුවන් දේවල් කීපයක් ගැන තමයි අපි කතා කරේ. අපිට ගේම් එකක් ප්ලේ කරන්න, සින්දුවක් අහන්න. ඔව් දැන් පුතේ දැන් මෙතන පන්තියේ ඉන්නවනා රෙකෝඩින් එක ගන්න ඕනේ. ඒ මොමද රෙකෝඩින් එක දෙන්න පුළුවන් මට? දැන් පන්තියේ ඉන්න ගමන් රෙකෝඩින් එක හරි හරි දැන් ඇඩ්ුණා නම් පුළුවන්. හැබැයි උදේම එන්න ඕන පුතේ. කියන්නේ උදේම ඇඩ් වෙන්න ඕන අනිවාර්යෙන්. දැන් උදේම හිටියේ ළමයි 30ක් වගේ ප්‍රමාණයක්, දැන් 34ක් වගේ ප්‍රමාණයක් ඉන්නවා. ඒතර උදේ පාන්දර පුළුවන් තරම් ඇඩ් වෙන්න. හරි මම දාන්නම් මේ වීඩියෝ එකේ link එක. එතකන් මේ වීඩියෝ එක හම්බෙනවා කියලා බලාගෙන මෙතන කියන දේවල් අහගන්න නැතුව ඉන්න බෑ. හරි ඒවත් අහගෙන ඉන්න ඕනේ. වීඩියෝ එක හම්බෙනවා කියලා නැත්නම් අපිට වීඩියෝ එකෙන් බලන්න පුළුවන් කියලා එහෙම ඉන්න බෑ. හරි කියන දේවල් අහන් ඉන්න වෙනවා. හරි. ඊට පස්සේ අපි මේ කතා කරේ
අපේ සාමාන්‍ය ජීවිතයේ ඒකාකාරී බව අපි එකම විදියට නෙපුනේ දැන් ඔයගොල්ලෝ ඉස්කෝලේ යන්නේ නැති වුණත් ඔන්ලයින් ක්ලාස් වලට සම්බන්ධ වෙනවා නේ උනා පාඩම් කරනවා එහෙම ඒකාකාරී බව හරි දැන් දැන් ඉස්කෝලේ යන ගොඩක් ළමයි කැමති කාලයක් ගෙදත්තම් වෙලා ඉඳලා උතර මේ ඒකාකාරී බව මගහරව ගන්න නම් විනෝදය සඳහා තමයි අපි මේ දේවල් කරන්නේ ගේම් එකක් ප්ලේ කරන්නේ සින්දුවක් අහන්නේ ඊට පස්සේ සමාජ ජාල වෙබ් අඩවියකට සම්බන්ධ වෙන්නේ ෆොටෝ එකක් ඕනනම් එඩිට් කරන්නේ හටවත් හරිනේ නොවියම් ඒ වගේම අපිට අතපසු වැඩසටහන් බලන්න පුළුවන් කියන්නේ ටීවී එකේ ගිහපු වැඩසටහන අන්තර්ජාලයේ දාලා තියෙනවා ඒ channels හැම එකම ඕනනම් අන්තර්ජාලය භාවිතා කරලා ඔක බැලීමේ හැකියාව තියෙනවා හරිද ওই වගේ දේවල් අපිට කරන්න පුළුවන් විනෝදය සඳහා මේ ඒකාකාරී බව මගහරව ගන්න කරන්න පුළුවන් දේවල් කීපයක් තමයි අපිට කියුවේ හරි ගොඩක් මිනිස්සු ඒකාකාරී බව මගහරව ගන්න මේ දේවල් කරනවා සින්දුවක් අහනවා නේ මේ වීඩියෝ එකක් බලනවා ෆිල්ම් එකක් බලනවා ওই වගේ දේවල් අපිට එතනත් ලියාගමු අදාළ කරුණු ටික පොඩක් ඉන්න මායක කියනම් මේ ක්ලාස් තියෙන වෙලාවන් ඒ අදාළ ආයතනවල මම මේ තියෙන පුතේ සත් එකේ ක්ලාස් තියෙන වෙලාවන් පේනවත් දන්නේ. ඒකචර පැහැදිලිව පේන්නේ. 10 වසරේ ඔයාලගේ ක්ලාස් ඇතුළේ බ්‍රහස්පතින 5 ඉඳන් 7 වෙනකම්. හරිද? මම කියන්නේ මේ පටන් ගත්තට පස්සේ ඉරිද ක්ලාස් එකක් තියෙනවා 2 ඉඳන් 4 වෙනකම්. සත් එකේ. ওই වෙලාවල් දෙකටම අපහසු නම් මට කියන්න ඕනේ ඒක. මෙතන ඉන්න ළමයි කාට හරි හරි 10 වසර පන්ති දෙකක් පටන් ගන්න. ඒ කියන්නේ එකක් මේ කැමැති දෙකෙන් එකකට සම්බන්ධ වෙන්න පුළුවන්. දෙකම එක හා සමාන වේගකින් යන්නේ වේගකින්. 10 ඒ තින බ්‍රහස්පතින්දා 5 ඉඳන් 7 වෙනකම් 10 බී තින ඉරිදා 2 සිට 4 දක්වා. හරි. අපි උදේ පොඩි නෝට් එකක් ලියාගමු. බද්දගම තියෙන පොතේ සිග්මා කියලා ආයතනයක බද්දගම සිග්මා මම එක තියෙන වෙලාවනුත් මට මේ මැසේජ් එකක් දාන WhatsApp එකතර මම මේ කියන්නම් මේ මොන වෙලාවටද තියෙන්නේ කියලා. හරි. අපි ලියම් පොතේ ඔය විනෝදාස්වාදය සඳහා යෙදවීම කියන තැනින් ලියාගමු. විනෝදාස්වාදයට කොහොමද තොරතුරු හා සංනිවේදන තාක්ෂණය භාවිතා කරන්නේ කියලා. ලියන්න පළවෙනි කරුණ සංගීතයට සවන් දිය හැකි වීම සංගීතයට සවන් දිය හැකි වීම ඊළඟ එක සමාජ ජාල හා සමාජ ජාලහා සම්බන්ධ වී සමාජ ජාලහා සම්බන්ධ වී නෑදෑ හිතමිතුරන් සමග නෑදෑ හිතමිතුරන් සමග තොරතුරු නෑදෑ හිතමිතුරන් සමග තොරතුරු හුවමාරු කළ හැකි වීම තොරතුරු හුවමාරු කළ හැකි වීම හරි ස්ක්‍රීන් ෂොට් එකක් ගන්න නම් ඒක කරන්න ඕනේ දකුණු අත පැත්තේ උඩම ලැප්ටොප් වල නම් කීබෝඩ් එකේ දකුණු අත පැත්තේ උඩම PRTSTR කියලා කී එකක් ඇති PRTSTR delete key එක කිට්ටු ඇත්තේ ටික press කරන්න ඕ control ඒ කියන්නේ කියන්නේ PRT SCR වගේ එකක් ඇත්තේ ඒ කියන්නේ control එක ඕනේ ඔව් PRT SC එහෙම වෙන්න පුළුවන් හරි ඒක press කරාම හරි ඒතර copy වෙනවා
තව තැනකට ගිහිල්ලා paste කරන්න ඕනේ. හරි ඒ print screen එකේ copy වෙන එක. තව තැනකට ගිහිල්ලා word හරි මොනවා හරි open කරලා paste කරාම හරි. paste කරන shortcut එකක් තියෙනවා නම් control එකයි v අකුරයි. හරි control එකයි v අකුරයි. හරි ඊළඟ කරුණ ලියමු. අන්තර්ජාලයට සම්බන්ධ වී ලියන ඊළඟ එක අන්තර්ජාලයට සම්බන්ධ වී අතපසු වූ අන්තර්ජාලයට සම්බන්ධ වී අතපසු වූ රූපවාහිනී වැඩසටහන් අන්තර්ජාලයට සම්බන්ධ වී අතපසු වූ රූපවාහිනී වැඩසටහන් නැරඹිය හැකි වීම රූපවාහිනී වැඩසටහන් නැරඹිය හැකි වීම නැරඹිය හැකි වීම ඊළඟ එක පරිගණක ක්‍රීඩා සිදු කළ හැකිවීම පරිගණක ක්‍රීඩා සිදු කළ හැකිවීම ඊළඟ එක ඊළඟක e-books කියන්නේ විද්‍යුත් පොත් එහෙම ලිව්වත් කමක් නැහැ පුතේ e-books කියවිය හැකි වීම e-books නම් විද්‍යුත් පොත් කියවිය හැකි වීම ඊළඟ එක පින්තූර ලියාගන්න බැරි වුණොත් කියන්න පින්තූර සංස්කරණය කළ හැකි වීම පින්තූර තමයි අන්තිමට කිව්වේ පින්තූර සංස්කරණය කළ හැකි වීම පින්තූර සංස්කරණය කළ හැකි වීම ඊළඟ එක ඉහළ තාක්ෂණයෙන් යුතු මුලින්දන් කියන පුතේ මට මතක නැහැ නේද මට ලියා ගන්න බැරි වෙච්ච එක කියන්න මම ඒක කියන්නම් ලක්ෂී ආ e-books නැ විද්‍යුත් පොත් මම මේ කරුණ කලින් කියපයක් කියන්නේ e-books නැ විද්‍යුත් පොත් කියවිය හැකි වීම e-books එම්න විද්‍යුත් පොත් කියවිය හැකි වීම හරි දැන් අන්තිමට කියන්න හැදුවේ ඉහළ තාක්ෂණයෙන් යුතු චිත්‍රපට ඉහළ තාක්ෂණයෙන් යුතු චිත්‍රපට නැරඹිය හැකි වීම ඉහළ තාක්ෂණයෙන් යුතු චිත්‍රපට නැරඹිය හැකි වීම
හරි. ඊට පස්සේ පොදේ තියෙන්නේ දැන් මේ පරිගණක භාවිතා කරාට පස්සේ අපිට වෙන හානි, කියන්නේ අනිසි බලපෑම් මොනවද කියලා. ඒ කියන්නේ මම ඉස්සලත් කියවනේ මේ දවස්වල පරිගණක වැඩිපුර භාවිතා කරන්න එපා, ගේම් ප්ලේ කරන්න ඒවටයි අපේ ඇස් වලට හානි වෙන්න පුළුවන්. අන්න ඒක අනිසි බලපෑම. පරිගණක දිගින් දිගටම අන්තර්ජාලය දිගින් දිගටම භාවිතා කරාම අපිට හානි වෙන්න පුළුවන්. අපි ඊළඟ දවසේ කතා කරනවා පරිගණක භාවිතා කරාට පස්සේ අපිට වෙන අනිසි බලපෑම් මොනවද කියලා. එතකොට අපි මේ කොටස ඉවරයි. ඊට පස්සේ අපි පරිගණක ඉතිහාසය ගැන කතා කරනවා. පරිගණකයෙන් වෙන අනිසි බලපෑම් ටික කතා කරා. පරිගණක ඉතිහාසය ගැන කතා කරාට පස්සේ ලබන සතියේ අපේ පාඩම ඉවරයි. ඒක ලබන සතියේ පාඩම ඉවරයි කියන්නේ ඊට පස්සේ සතියේ අපි ඊට ඒ සතිය ඇතුළත අපි පොඩි පේපර් එකක් දෙනවා. පේපර් එකක් මම දෙනවා. වල උත්තර ලියන්න ඕනේ. එකසා සූදානම් වෙලා ඉන්න වෙනවා. දැන් මේ උගන්වපු සියලු කරුණු ටික මතක තියාගෙන ඔය ටියුට් එකේ කියපු දේවල් ඊට කලින් මම නෝට් එකක් දුන්නා. ඒ කියපු දේවල් මතක තියාගන්න. මෙතන ඉන්න ගෲප් එකේ ඔයාලට පේනවා සමහර ඔයාගේ යාළුවෝ ඇති. එහෙම ඉන්නව නම් එයත් එක්ක ෂෙයා කරගත්තら ගැටලුවක් නෑ. නෝට් එක එහෙම. හරි. උතර ෂෙයා කරගෙන තම සූදානම් වෙලා ඉන්න විභාගයට මුහුණ දීම සඳහා. හරි පුතේ අපි ලබන සතියේ ආයේ හමු වෙමු මේ වෙලාවට වෙන ඉස්කෝලේ යනකොට ගැටලුවක් වෙයි නේ excuse me sir ඔව් පුතේ මේ අර ටයිම් මේ වෙලාව දෙකම බැරි නම් මොකද කරන්නේ ක්ලාස් එකට සත්‍යයේ ඔව් එහෙනම් බ්‍රයිට් වේ එකේ ක්ලාස් තියෙනවා පුතේ දවස් ඔව් මම ඒක දවසක් දාන්නම් දැන් ඔයාලට පුතේ මේ වෙලාව දෙකම බැරි නම් දැන් අපි ක්ලාස් පටන් ගත්ත පස්සේ මම මට පොඩක් කතා කරන්න හරිද? අතර මට පුළුවන් තව වෙලාවක් දාන්න එමුනොත් ක්ලාස් එකට. හරි. පොඩක් කතා කරන්න එමු. සම්බන්ධ වෙලා ඉන්න. හරි. Excuse me sir. ඔබතේ. සර් හැමදාම ඔන්ලයින් ක්ලාස් එක මේ වෙලාවටම තියෙන්නේ. ඔව් මේ වෙලාවට කියන පුතේ දැන් ලබන සතියේ ඉස්කෝලේ පටන් ගන්නවනේ. අතරාල ඉස්කෝලේ ගියොත් ගැටලුවක් මතුවෙනවා. එහෙම වුණොත් හවස වෙලාවක පන්තිය දානවා. හරි සර්. හරි. අතර මම ඊට කලින් දවසක දැනුම් දෙන්නම්. දැනුම් පන්තිය යන තියෙනවා. ඒ හවස වෙලාවේ මොනව හරි ගැටලුවක් තියලා එන්න බෑ කියලා කියනවනම් මට මැසේජ් කරන්න පුතේ. ඒක නොකිය ඉන්න එපා. මට මේ වෙලාවට බෑ කියලා මැසේජ් එකක් දාන්න. යන්න. සර් මට මේ බදාදා 5:30ට මැත්ස් ක්ලාස් එකක් තියෙනවා. ඔව්. එහෙනම් මට ඔව්. ඊට කලින් වෙලාවක දාන්න පුතේ. ඔව් දැන් ලබන සතියේ තියෙන්නේ ඔන්ලයින් තමයි පුතේ. තාම අපිට කියලා නැහැ. දැන් අනිත් ප්‍රදේශවල නම් ගොඩක් වෙලාවට පන්ති පටන් අරගෙන තියෙනවා. සමහර විට ලබන සතිය වෙනකොට පන්ති පටන් ගන්න කියලා කියයි. තාම මෙහෙම හරියටම කියලා නැහැ. හරි. ගොඩක් වෙලාවට සර් මගේ මැත් ක්ලාස් එක දිගටම තියුණොත් මට YouTube link එකක් දෙනවද? හරි පුතේ. හරි හරි හරි. එහෙම තිබුණොත් දෙන්න. අර පුළුවන් තරම් මෙහෙම සම්බන්ධ වෙන්න දැන් YouTube එකට දැම්මට පස්සේ පස්සේ අවස්ථාවක බලන්න තියෙන බලන්න ප්‍රවණතාවය අඩුයි. සම මේ වෙලාවෙම එන්න බලන්න. මොකද ඒක වීඩියෝ එකක් නේ තියෙන්නේ. ඒක නිසා මේකම තමයි තියෙන්නේ. අර අපිට කතා බහ කරලා මේව කරගන්න පුළුවන් නිසා මේ වෙලාවෙම පුළුවන් තරම් සම්බන්ධ වෙන්න උත්සාහ කරන්න. හරි. ඔව් අපිට පුතේ මේ උදේ වෙලාවක දැන් ඔයාලට 5 ඉඳන් 6 වෙනකන් දවස් දෙකක් තියෙනවා ඒක කරදරයි ඒකනේ ඉස්කෝලේ යන්න සාමාන්‍ය උදේ පාන්දර යන්න ඕනේ හවස වෙලාවක දාන්න ගියාම පොඩි ගැටලුවක් මතුවෙනවා මට තේරෙන මේක එහෙම නැත්නම් අපි සෙනසුරාදා හරි ඉරිදා හරි උදේ වරුවක දැම්මත් ගැටලුවක් උදේ පාන්දර ඒ කියන්නේ මම හිතන්නේ 5 ඉඳන් 7 වෙනකන් වගේ බෑස හරි බලමු එහෙම ගැටලුවක් තියෙනවා මට මැසේජ් කරන්න මම දවස් කීපයකට කලින් දාන්න මෙන්න මෙදා තමයි පන්තිය තියෙන්නේ කියලා වෙනස් කරද්දි හරි දවස් දෙක තුනකට කලින් අනිවාර්යෙන් දාන්න එතකොට මේ ඔයාලට තියෙන ගැටලු ටික මට කියන්න එතකොට අපිට පන්තිය කතා කරලා ඕන වෙලාව වෙනස් කරගන්න පුළුවන් හරි පුතේ හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා ඒක මේ ගෙදරට ලා පරිස්සමෙන් ඉන්න වැඩි එහාට මෙහාට යන්නේ නැතිව හරි මට සමහර මැසේජස් තේරෙන්නේ නැහැ මොකද්ද මේ කියලා තියෙන්නේ කියලා හරි ඉරිදා පාන්දරත් පන්තිද හරි හරි අපි බලමුදේ මේ වෙලාවක් පොඩ්ඩක් වෙන් කරගන්න කාට හරි පොඩි කැපකිරීමක් කරන්න නෑ එක්කෝ මට එක්කෝ ඔයගොල්ලන්ට
එහෙම කරන්න වෙනවා. මොකද නැත්නම් අපි හැමෝටම පුළුවන් එකම වෙලාවක් හොයාගන්න හරි අමාරු වෙයි. නේ? ඒක නිසා. හරි. හැමෝටම සුබ දවසක්. ආයුබෝවන් පුතේ. ආයුබෝවන් සර්. ආයුබෝවන්.